समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुखदं ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සක්කායෝ සක්කායෝති ආවුසෝ සාරිපුත්ත වුච්චති ඛතමෝනුඛෝ ආවුසෝ සක්කායෝති පංචමේ ආවසෝ උපාදානස්කන්ධා සක්කායෝති උත්තෝ භගවතා සේයති දං රූපෝපාදානස්කන්ධෝ වේදනෝපාදානස්කන්ධෝ සංඤෝපාදානස්කන්ධෝ සංඛාරෝපාදානස්කන්ධෝ විඥානෝපාදානස්කන්ධෝ ඉමේ කෝ ආවුසෝ පංචස්කන්ධෝ සක්ඛායෝ වුත්තෝ භගවතාති සද්ධාවන්ත පින්තුනි හැම දිනම ටික වෙලාවක් ධර්ම ශ්‍රවණය කරන්නට සූදානම් වෙන්නේ අද පොසොන් පුර පසළොස්වක පොහෝ දිනෙහි මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයෙන් දරන්නේ 2016 ජූනි මාස 5 වෙනි දින පරලෝසපත් ගමගේ සිරිවර්ධන පෙරේරා පියාණන්ට ඒ වගේම 2011 නොවැම්බර් මාස 3 වෙනි දින පරලෝසපත් කුසුමා විජේතුංග මෑණියන් සහ මේ පරලෝ යන්නට යෙදුණු අමා දිද්දෙනිය මහත්මිය ලීලා දයාරත්න මහත්මිය සිරිල් විජේසූරිය මහතා ඇතුළු සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණ ඇතිව ඒ දූ දරුවන් විසින් තමයි අද දේශනාවෙහි දායකත්වයෙන් දරන්නේ. සෑම දිනාටම ධම්ම අසන්න අවස්ථාව සලස්වා දෙමින් තමනුත් ධර්ම ශ්‍රවණය කරමින් ඒ ධර්ම දානමය ධර්ම ශ්‍රවණමේ කුසලය මව්පියන් ඇතුළු ඥාතීන්ට අනුමෝදන් කිරීමේ අරමුණ ප්‍රධාන කරගෙන අද ධර්ම දේශනාවට දායකත්වය සපයන්නේ. අද ධර්ම දේශනාව සඳහා මාතෘකාව වශයෙන් නිවන් දකින්නට ප්‍රධාන වශයෙන් බාධකයක් වන ඒ වගේම සෝවන් මාර්ගඥානයෙන් ප්‍රහාණය කළ යුතු සක්කාය දිට්ඨිය පිළිබඳව පැහැදිලි කරමින් සක්කාය දිට්ඨිය කියන්නේ කොමක්ද? ඒ දුරු කරගන්නේ කොහොමද කියන කාරණා පැහැදිලි කර දෙමින් අද ධර්ම දේශනාව සිදු කරන හැටියට දායක පින්වත්තුන් විසින් ආරාධනාව සිද්ධ කරන්නට යෙදුණා. ඒ අනුව අප විසින් මාතෘකා කරන්නට යෙදුනේ සංයුත්ත නිකායේ ජම්බුකාද සංයුත්තේහි සඳහන් වෙන සක්කාය දිට්ඨි සූත්‍රය. ඒ සක්කාය දිට්ඨි සූත්‍රය දේශනා කරන්නේ සරියුත් මහරහතන් වහන්සේ විසින් දිනක් උන්වහන්සේ වෙත පැමිණි භික්ෂූන් වහන්සේලා පිරිසක් යම් යම් ධර්ම කාරණා පිළිබඳව සාකච්ඡා කරන අතරතුරේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් පැනයක් විමසනවා සක්කායෝ සක්කායෝති ආවසෝ සාරිපුත්ත උච්චති කතමෝනුකෝ ආවසෝ සක්කායෝති ආයස්මත් සාරිපුත්තයන් වහන්සේ
මේ සක්කාය කියලා කියනවා. කුමක්ද මේ සක්කාය කියලා හඳුන්වන්නේ? එහෙම නැත්නම් කුමන කාරණාවලින්ද මේ සක්කාය කියන කාරණේ පැහැදිලි කරන්න කියලා ඒ භික්ෂුන් වහන්සේලා සරියුත් හාමුදුරන්ගෙන් විමසනවා. එතෙන්දි තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ පැහැදිලි කරන්නේ පංච උපාදානස්කන්ධය තමයි තථාගතයන් වහන්සේ විසින් මේ සක්කාය නමින් දේශනා කරන්නේ. රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය සහ විඥාන උපාදානස්කන්ධය තමයි සක්කාය හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කියලා සරියුත් හාමුදුරුවෝ එහිදී පැහැදිලි කරනවා. මේ සූත්‍ර දේශනාව අපි අද ධර්ම දේශනාව සඳහා මාතෘකා කළේ ඒ සක්කාය කියන්නේ කුමක්ද? සක්කාය දිට්ඨිය ඇති වෙන්නේ කොහොමද? ඒ සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන මඟ කුමක්ද කියන කාරණා පැහැදිලි කරමින් අද ධර්ම දේශනාව සිදු කිරීම සඳහා. එතකොට තථාගතයන් වහන්සේගේ දේශනාවක් මතු කරමින් තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ මෙහිදී භික්ෂුන් වහන්සේලාට පිළිතුරු දෙන්නේ ආශ්මත් වරුනේ මේ පංච උපාදානස්කන්ධය තමයි සක්කාය කියලා හඳුන්වන්නේ. මොනවද පංච උපාදානස්කන්ධය? රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංචස්කන්ධය මනසින් උපාදාන කරගත්තාම තමයි ඒක පංච උපාදානස්කන්ධයයි කියලා හඳුන්වන්නේ. එතකොට මේ පංච උපාදානස්කන්ධය සත්වයක් වශයෙන්, පුද්ගලයෙක් වශයෙන්, ආත්මයක් වශයෙන් ගන්නා ස්වභාවය තමයි සක්කාය දිට්ඨියයි කියලා මෙහි දක්වන්නේ. එතකොට සක්කාය පිළිබඳව ඇති වෙන වැරදි දෘෂ්ටිය තමයි සක්කාය දිට්ඨිය වෙන්නේ. ඒතර සක්කාය කියන්නේ මොකද්ද? පංචස්කන්ධය උපාදාන කරගෙන. එහෙමනම් අපිට මෙහිදී කාරණා කිහිපයක් පැහැදිලි කරගන්නට සිද්ධ වෙනවා. පංචස්කන්ධය කියන්නේ මොකක්ද? ඒ වගේම පංචස්කන්ධය උපාදාන කරගන්නේ කොහොමද? ඒ පංචස්කන්ධය උපාදාන කරගත්තට පස්සේ ඒ පිළිබඳව සක්කාය දිට්ඨිය උපදින්නේ කොහොමද? ඊළඟට සක්කාය දිට්ඨිය දුරු කර ගැනීම සඳහා පංචස්කන්ධය පිළිබඳව අපි මෙනෙහි කළ යුත්තේ කවර ආකාරයෙන්ද කියන මේ කාරණා. පංචස්කන්ධය පිළිබඳව පින්නතුන් බොහෝ අවස්ථාවල අහලා තියෙනවා, යම් ප්‍රමාණයකට තේරුම් අරන් තියෙනවා. රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය තමයි පංචස්කන්ධ කියලා හඳුන්වන්නේ. අපේ ඇසට අරමුණු වෙන රූප පමණක් නෙවෙයි පින්නතුනේ, ධර්මයේ පැහැදිලි කරනවා අපේ කනට ශ්‍රවණය වෙන්නේ රූපයක්. ඒ කියන්නේ සද්ද කියලා කියන්නේ රූපයක්. ගන්ධ නාසයට ආග්‍රහණය වෙන ගන්ධය කියලා කියන්නේ එක්තරා රූපයක්. ඊළඟට දිවට අරමුණු වෙන රසය කියලා කියන්නේ එක්තරා රූපයක්. කයට ස්පර්ශ වෙන පොට්ටබ්බය කියලා කියන්නේ එක්තරා රූපයක්. මේ විදිහට පංචේන්ද්‍රයන්ටම අරමුණු වෙන්නේ රූප. අන්න ඒ කියන රූප අපේ මනසින් අරමුණු කරනකොටම එහෙම නැත්නම් ඒ රූප පිළිබඳව රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පිළිබඳව අපට චක්කුසෝත ඝාන જીවහා කාය කියන විඥානයන් හට ගන්නකොට ඒ විඥානයේහි වේදනාවක් හට ගන්නවා, සංඥාවක් හට ගන්නවා, සංඛාර හට ගන්නවා. එතකොට විඥානයත් එක්කලා සියල්ල නාම ධර්ම හැටියට හඳුන්වන්නේ. එතකොට නාම රූප හැටියට මේ පංචස්කන්ධය දෙකට බෙදලා දක්වපු අවස්ථාවක් තියෙනවා. රූප කොටස රූපස්කන්ධයේ හැටියට, වේදනා සංඥා සංඛාර විඥාන කියන ටික නාමස්කන්ධයේ හැටියට බෙදා දක්වනවා. එතකොට යම්කිසි අරමුණක් ගන්නකොට, ඇසින් රූපයක් දකිනකොට ඒ රූපය දැකීමත් සමගම මනසෙහි ඒ රූපය පිළිබඳව යම්කිසි දැනීමක් ඇති වෙනවා. ඒ වගේම ඒ රූපය පිළිබඳව යම්කිසි සංඥාවක් ඇති වෙනවා. සංඥාව කියලා කියන්නේ ඒ අන්‍ය රූපයන්ගෙන් වෙන්කොට හඳුනා ගන්නා සටහනක්. ඊළඟට සංඛාර කියලා කියන්නේ, වේදනා කියලා කියන්නේ එහි ඇති වෙන සුඛ හෝ දුක්ඛ හෝ උපේක්ඛා හෝ විඳීමයි. සංඛාර කියලා කියන්නේ ඒ පිළිබඳව හට ගන්නා චේතනාව ප්‍රමුඛ කොට අවශේෂ චෛතසික ධර්ම. විඥාන කියලා කියන්නේ ඒ රූපය අරමුණු කරන්නා වූ සිත. එතකොට අභිධර්මයේ තරමක් දන්නා පින්නතුන්ට මේක පැහැදිලි කරගන්නට පහසුයි.
යම්කිසි රූපයක් ඇසට අරමුණු වෙනකොටම එතෙක් පැවතුනා වූ චිත්ත පරම්පරාව ඛණ්ඩණය වෙනවා. ඒක හඳුන්වනවා භවාංග උපච්ඡේදකයයි කියලා. ඒතර භවාංග උපච්ඡේදනය වුණායින් පස්සේ මූලික වශයෙන් භවාංග චලනය වෙනවා. ඒ මුලින් පවතින සිත් පරම්පරාව චලනයකට ලක් වෙනවා. ඊට පස්සේ භවාංග උපච්ඡේදක ඒ භවාංග සිත් පරම්පරාව ඛණ්ඩණය වෙනවා. ඊළඟට පංචද්වාරා වජ්ජන කියන සිතක් ඇති වෙනවා. ඒ පංචද්වාරා වජ්ජන සිතෙන් කවර ඉන්ද්‍රියකටද මේ අරමුණ පැමිණියේ කියලා ආවර්ජනා කරනවා. අන්න ඊට පස්සේ තමයි ඇසින් ගත්තුනේ ආරම්මණය ග්‍රහණය කරමින් චක්කු විඥානය පහළ වෙන්නේ. ඒතර මේ චක්කු විඥානය පහළ වෙනකොට ඇසින් කරන්නේ ඇත්තටම අර රූපය පිළිබඳව සටහන හඳුනා ගැනීමයි. උදාහරණයක් හැටියට ගත්තොත් අපි කැමරාවකින් බාහිර පින්තූරයක් ගත්තාම ඒ කැමරාවෙහි අර සියලුම රූපය පිළිබඳව වර්ණ ටික සටහන් වෙනවා. එතකොට ඒ බාහිර ලෝකයේ තියෙන හැම දෙයක් පිළිබඳව මේ කැමරා කාචයට හසු වෙන සෑම දෙයක් පිළිබඳවම සටහන එහි සටහන් වෙනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මේ චක්කු විඥානය විසින් කරන්නේ. අර ඇති වෙන සටහන පිළිබඳ මූලික හැඳිනීමක් ඇති කරගන්න. නමුත් ඒ පිළිබඳව ඉතිරි කටයුතු කරන්නේ චක්කු විඥාණයෙන් නොවේ. ඊට පස්සේ සම්පටිච්ඡනය පිළිගන්නා සිතක් ඇති වෙනවා. ඊළඟට සම්තීරණ ඒක තීරණය කරන සිතක් ඇති වෙනවා. අට වොත්තපණය විනිශ්චය කරන සිතක් ඇති වෙනවා. ඊටත් පස්සේ තමයි එය අරමුණු කොටගෙන ජවන් සිත් පහළ වෙන්නේ. ලෝභ වශයෙන් හෝ ද්වේෂ වශයෙන් හෝ මෝහ වශයෙන් හෝ ඥාන සංප්‍රයුක්තව හෝ ඉන් එහාට ජවන සිත් ඇති වෙනවා. ඒ ඇති වෙන ජවන සිත් තමයි කුසල අකුසල කර්ම හැටියට හඳුනා ගන්න. දැන් මේ විදිහේ ක්‍රියාවලියක් තුළින් තමයි ඇත්තටම පෙනීම කියන කාර්ය සම්පූර්ණ වෙන්නේ. නමුත් අපිට එක් පුද්ගලයෙක් මේ පෙනීම සිද්ධ කරනවා වගේ එහෙම නැත්නම් මම දකිනවා මට පෙනෙනවා කියන විදිහෙන් තමයි බැලුමට අපිට මේ සතහන අපි හඳුනා ගන්න. ඒතර තථාගතයන් වහන්සේ දේශනා කරනවා ඒ මම දකිනවා මට පෙනෙනවා කියන සංඥාවත් එක්කලා එක්තරා ආත්මීය සංකල්පනාවක් සත්වපුද්ගල සංඥාවක් මෙහි අන්තර්ගත වෙනවා ග්‍රහණය වෙනවා. අන්නේ කියන සත්වයක් ඉන්නවායි පුද්ගලයෙක් ඉන්නවායි සත්වයක් විසින් පුද්ගලයෙක් විසින් දකින්නවායි කියන ඒ වැරදි දෘෂ්ටිය තමයි මෙතන සක්කාය දිට්ඨිය කියලා හඳුන්වන්නේ. එතකොට මූලික වශයෙන් ඒ දෘෂ්ටියේ වැරදි දැකීම ඇති වෙන්නට හේතු වෙන්නේ මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාවලිය හරියට හඳුනාගත නොහැකි බව. මූලික වශයෙන්ම ඒ රූප ධර්මය මනසින් අරමුණු කරනෝ ඒ අරමුණු කරන රූප ධර්ම වෙන්වෙන්ව හඳුනා ගන්නට ඒවා පිළිබඳව සංඥාවක් ඇති වෙනවා. ඒ කියන්නේ ඇසට පෙනෙන රූප අප්‍රමාණයි. ඒ අප්‍රමාණ රූප සමූහය රූපස්කන්ධය කියලා වෙන් කරගන්න. ඊළඟට කනට ඇහෙන ශබ්දත් ධර්මයේ රූප හැටියටයි හැඳින්වෙන්නේ. ඒතර ශබ්ද අප්‍රමාණව අපේ කනට අනන්ත සසරෙහි ඇහෙනවා. එතකොට ඒ ඇහෙන්නා වූ සියලු රූපයන් රූපස්කන්ධයේ හැටියටයි සංග්‍රහ කෙරෙන්නේ. ඊළඟට දිවට දැනෙන රසයන් එකක් නෙමෙයි විවිධාකාර රසයන් දැනෙනවා. ඒ සියලු රසයන් රූපස්කන්ධයටයි සංග්‍රහ වෙන්නේ. ඊළඟට නාසයට දැනෙන ආග්‍රහණයන් ගන්ධ සුවඳ වශයෙන් අපි බෙදා වෙන් කළත් නැතත් ඒ නාසයට දැනෙන ආග්‍රහණයන් සියල්ලක්ම රූපස්කන්ධයටයි සංග්‍රහ වෙන්නේ. ඊළඟට කායට දැනෙන ස්පර්ශයන් සීතෝෂ්ණ වශයෙන් පඨවි තේජෝ වායෝ වශයෙන් කායට ස්පර්ශ වෙන සෑම සටහනක්ම රූපස්කන්ධයටයි සංග්‍රහ වෙන්නේ. මේ විදිහට අනන්ත සසරෙහි අපේ පංචේන්ද්‍රයන්ගෙන් අරමුණු කරන්නට පුළුවන් සමස්ත රූප සමූහයම අභ්‍යන්තර බාහිර සියල්ලක්ම එකට ඒක රාශී කරලා ඒ ගොඩ ඒ සමූහය තමයි රූපස්කන්ධ කියලා හඳුනා ගන්න. රූපස්කන්ධය කියලා කිව්වන් පස්සේ ඒ රූප සම්බන්ධ සියල්ල ඒ ගොඩට ඇතුළත් වෙනවා. අභිධර්මයේ රූප 28ක් පිළිබඳව සඳහන් කරනවා. එතකොට මේ රූප 28 පිළිබඳ සියල්ලම කාරණා මේ රූපස්කන්ධ කියන තැනට තමයි ඒක රාශී වෙන්නේ. ඊළඟට වේදනාස්කන්ධ කියලා කිව්වන් පස්සේ ඒ රූපය අරමුණු කරන්නා වූ සිත විසින් ඒ රූපය පිළිබඳව
ඇති කරගන්නා සුව හෝ දුක් හෝ උපේක්ඛා සහගත හෝ යම්කිසි විඳීමක්. දැන් අපේ ඇසට සමහර රූප සටහන් අරමුණු වෙනකොට එක්තරා සුවදායක බවක්. ඊළඟට සමහර රූප අරමුණු වෙනකොට කර්කශ බවක් අපට දැනෙන්නට පුළුවන්. හැබැයි මූලික වශයෙන්ම ඇසට රූපයක් අරමුණු වෙනකොට උපේක්ඛා සහගත චක්කු විඥානයක් තමයි හටගන්නේ. ඉන් ඔබට අපේ මනස විසින් අර විනිශ්චය කරලා තීරණය කළාට පස්සේ තමයි ඒ පිළිබඳව හොඳයි නරකයි සැපයි දුකයි කියලා අපි වෙන් කරගන්නේ. ඒක මානසික කාරණයක්. ඍජුවම සුඛ දුක්ඛ වශයෙන් වෙන් වෙන්නේ කායික වශයෙන් ස්පර්ශ වෙන ස්පර්ශ එහෙම නැත්නම් පොට්ටබ්බ රූපේ පමණයි ඍජුවම සුඛ දුක්ඛ වශයෙන් බෙදා වෙන් කරන්නට පුළුවන් වෙන්නේ. මොකද මේ පොට්ටබ්බ රූපය එහෙම නැත්නම් කායික ස්පර්ශය තමයි රළු විදිහට ස්පර්ශ වෙන්නේ. අර චක්කු සෝත ගාන જીවහා කියන මේවාහි ඇති වෙන ස්පර්ශය ඊටාම සියුම් ස්පර්ශයක් තමයි එතන ඇති වෙන්නේ. එතන ඇත්තටම ඇති වෙන්නේ මානසික ස්පර්ශයක්. ඇසට රූපේ ඇවිදින් හැප්පෙනව නෙමෙයි. ඒ රූපේ තියෙන තැන පවතින චක්කු ඉන්ද්‍රිය විසින් ඒ රූපය හඳුනාගන්නේ චක්කු විඥානයේ උපකාරය. දැන් ලෝකේ කොතෙක් රූප තිබුණා වුණත් අපේ ඇස පිරිසිදුව තිබුණා වුණත් ලෝකේ තියෙන තාක් රූප අපට ඇහැට පේන්නේ නැහැ නේ. සමහරවිට මේ ඉස්සරහම තියෙන කාරණේවත් අපට පේන්නේ නැති අවස්ථා තියෙනවා. කනට කොච්චර බාහිර ලෝකේ ශබ්ද තිබුණා වුණත් ඒ හැම ශබ්දයක්ම කනට ඇහෙන්නේ නැහැ. සමහරවිට මේ කතා කර කර ඉන්නකොට ඒ ළඟම සීනුවක් නාද කරනවා, ළඟම ගන්ඨාරයක් ගහනවා. නමුත් අපට ඒක ඇහිලා නැහැ. ඒතර කන් ඇහෙන්නේ නැති ප්‍රශ්නයක් නිසා නෙමෙයි, ශබ්දයක් ඇති නොවීමේ ප්‍රශ්නකුත් නෙමෙයි, ශබ්දයක් ඇති වෙලා තියෙනවා, කනත් හොඳට ඇහෙනවා. නමුත් ඒ හඬ අපට ඇහිලා නැති කොමක් නිසාද? අපි ඒ හඬ අරමුණු කරමින් සෝත විඥානයක් පහළ වෙලා නැති නිසා. එතකොට අන්න ඒ වගේ ඇහැට රූපයක් අරමුණු වීමේදීත් රූප කොටෙක් තිබුණා වුණත් ඒ පිළිබඳව චක්කු විඥානයක් හටගත්තොත් තමයි අපිට ඒ රූපය පිළිබඳව සටහන මනසින් ගන්නට පුළුවන් වෙන්නේ. ආග්‍රහණයන් කොච්චර තිබුණා වුණත් ඒ පිළිබඳව ඝාන විඥානයක් පහළ වුණොත් තමයි අපිට ඒ පිළිබඳව දැනීමක් ඇති වෙන්නේ. ඒ වගේම කොතෙක් රසයන් තිබුණා වුණත් ඒ රසය පිළිබඳව જીවහා විඥානයක් පහළ වුණොත් තමයි රස දැනීමක් ඇති වෙන්නේ. එතකොට මේ කියන කාරණා මූලික වශයෙන් අපිට දැනගන්නට පුළුවන් වෙන්නේ අර චක්කු විඥාන, සෝත විඥාන, ඝාන විඥාන, જીවහා විඥාන කියන විඥානයන්ගේ සහයෝගය. කාය විඥානයේ එහෙම නැත්නම් කයේ ස්පර්ශ වෙන දේත් අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ ඇත්තටම කාය විඥානයේ උපකාරය. නමුත් කයේ හැපෙන දේ වඩා රළු විදිහට ස්පර්ශ වෙන නිසා කාය විඥානයේ පමණක් දෙකට බෙදා දක්වනවා. සුඛ සහගත කාය විඥානය සහ දුක්ඛ සහගත කාය විඥානය. අර චක්කු විඥාන, සෝත විඥාන ආදී සුඛ සහගත, දුක්ඛ සහගත කියලා වෙන් කිරීමක් නැහැ, බෙදීමක් නැහැ. උපේක්ඛා සහගත චක්කු විඥානේ, උපේක්ඛා සහගත සෝත විඥානේ, උපේක්ඛා සහගත ඝාන විඥානේ, උපේක්ඛා සහගත જીවහා විඥානේ කියලා ඒ ඇසට, කනට, නාසයට, දිවට අරමුණු වෙන්නා වූ ආරම්මණයන් උපේක්ඛා සහගතව තමයි මූලික වශයෙන් සිතින් හඳුනාගන්නේ. හැබැයි ඊට පස්සේ ඒ උපේක්ඛා සහගතව ගත්තු අරමුණ සම්පටිච්ඡන, සම්තීරණ ආදී ඒ සිත් වලින් විනිශ්චය කරලා ව්‍යවස්ථාපනය කරලා ඉන් අනතුරුව ඒ පිළිබඳව සොම්නසක් හෝ දුම්නසක් ඇති වෙන්නට පුළුවන්. නමුත් කාය විඥාණය ඒ ඇති වෙන මොහොතේම එහි රළු බව හෝ සෞම්‍ය බව ප්‍රකට කරනවා. ඒ නිසා සුඛ සහගත කාය විඥානය, දුක්ඛ සහගත කාය විඥානය කියලා ප්‍රകൃතියෙන්ම එහි සුඛ දුක්ඛ ස්වභාවය විඥානය විසින් හඳුනා ගන්නවා. දැන් මේ විදිහට ඇසින්, කනින්, නාසයෙන්, දිවෙන්, කයෙන් ගන්නා වූ ඕනෑම ආරම්මණයක් පිළිබඳව සුඛ හෝ දුක්ඛ හෝ උපේක්ඛා සහගත හෝ යම්කිසි විඳීමක් සිතට දැනෙනවා. අන්නේ දැනෙන විඳීම තමයි මෙතන වේදනා කියලා හඳුන්වන්නේ. එතකොට අපට අනන්ත සසරෙහි එක් එක් කාරණා පිළිබඳව එක් එක් විදිහේ වේදනාවක් නැති වෙනවා. එතකොට ඒ සුඛ වේදනාවත් එක් එක් ස්වરૂපේ. සුඛ වේදනාව කියලා අපි එකක් හැටියට වෙන් කළාට සුඛ වේදනාවන්ගේ ප්‍රභේද අප්‍රමාණයි.
ඊළඟට දුක් වේදනාව අපි එකක් හැටියට වෙන් කළාට දුක් වේදනාවන්ගේ ප්‍රභේද අප්‍රමාණයි. අනිනවා වගේ, එතකොට දැවිල්ලයි වගේ, හිරිවැටෙලා වගේ, එහෙම නැත්නම් තද වෙනවා වගේ, පිලිස්සෙනවා වගේ මේ නොයෙක් ක්‍රමවලට ඒ දුක් වේදනාව මතුවෙන්නට පුළුවන්. සුඛ වේදනාවත් ඒ වගේ. පවන්සලනවා වගේ, සිසිල් වගේ, එහෙම නැත්නම් මෘදු මොලොක ස්පර්ශයක් වගේ, එහෙම නැත්නම් වඩා සැහැල්ලු බවක් වගේ මෙහෙම එක් එක් ක්‍රමයෙන් ඒ සුඛ වේදනාව Tamanට දැනෙන්නට පුළුවන්. උපේක්ඛා වේදනාව කියන එක අපිට එහෙම ප්‍රභේද වශයෙන් වෙන් කරන්නට අපහසුයි. මොකද උපේක්ඛා කියලා කියන්නේ සුඛ බවක්වත් දුක් බවක්වත් නැති මධ්‍යස්ථ අවස්ථාව. මේ මධ්‍යස්ථ අවස්ථාවේ රළු බවක්, සෞම්‍ය බවක් තියෙන්න පුළුවන්. වඩාම උපේක්ඛා සහගත අවස්ථා තියෙන්නට පුළුවන්. ඒ වගේම සුඛ දුක්ඛ වශයෙන් රළු తত্ত্বය නැති නිසා අපි උපේක්ඛා සහගතයි කියලා හඳුනා ගන්න අවස්ථා තියෙන්නට පුළුවන්. ඒ විදිහට උපේක්ඛා සහගත භවෙහි සියුම් උස් පහත් බවක් තියෙන්නට පුළුවන්. නමුත් එය අපට අර සුඛ දුක්ඛයන්ගේ වගේ ප්‍රභේදගත කරලා දකින්නට වෙන් කරන්නට තරම් පහසු නැහැ. එතකොට අනන්ත සසරෙහි අර සුඛ වේදනා වශයෙන් හඳුනා ගන්න සියල්ලම වේදනා ස්කන්ධයේ හැටියටයි සංග්‍රහ කරන්නේ. දුක්ඛ වේදනාව හැටියට හඳුනා ගන්නා සියල්ලම වේදනා ස්කන්ධයේ හැටියටයි හඳුනා ගන්න. උපේක්ඛා වේදනාව හැටියට හඳුනා ගන්නා සියල්ලක්ම වේදනා ස්කන්ධයටයි සංග්‍රහ කරන්නේ. එතකොට අර රූපස්කන්ධයේ හැටියට ඒ සියලු රූප සමූහයම රූපස්කන්ධයේ හැටියට රූප ගොඩක් හැටියට වෙන් කරගත්තා වගේ මේ වේදනාව හැටියට සිතට දැනෙන විඳීම් සියල්ලක්ම එක ගොඩකට ගොඩ ගැහුවන් පස්සේ ඒ සමූහය වේදනා ස්කන්ධයයි කියලා වෙන්කොට දක්වනවා. ඊළඟට සංඥා ස්කන්ධයයි කියලා කියන්නේ සංඥා කියලා කියන්නේ හඳුනා ගන්නා සටහන. ඒ හඳුනා ගන්නා සටහන හැම කරුණක් සම්බන්ධව පහළ වෙනවා. රූපය සම්බන්ධවත් එක් රූපයකින් තවත් රූපයක් වෙන්කොට හඳුනා ගන්නා සටහනක් මතුවේ. වේදනාව සම්බන්ධවත් එක් වේදනාවකින් තවත් වේදනාවක් වෙන්කොට හඳුනා ගන්නා සටහනක් ඇති වෙනවා. ඒතකොට සටහන පිළිබඳවත් එක් සටහනකින් තවත් සටහනක් වෙන් කරගන්න සටහනක් පවතිනවා. ඊළඟට සංඛාර පිළිබඳවත් එක් සංඛාරයකින් වෙනත් සංඛාරයක් වෙන්කොට හඳුනා ගන්න සටහනක් පවතිනවා. විඥානයකින් තවත් විඥානයක් වෙන්කොට හඳුනා ගන්න සටහනක් තියෙනවා. මේ විදිහට මේ ලෝකයේ සෑම දෙයක් පිළිබඳව මේ ඉන්ද්‍රියන්ට අරමුණු වෙන හැම සංස්කාර ධර්මයක් පිළිබඳවම එකකින් අනෙකක් වෙන්කොට හඳුනා ගන්න යම්කිසි සටහනක් තියෙනවා. එතකොට ඒ හැම සටහනක්ම මනස විසින් හඳුනා ගන්නවද නැද්ද කියන එක වෙනම කාරණයක්. ඒක තීරණය වෙන්නේ මනසේ තියෙන ශක්තිය මතයි. දැන් අපිට ඇහැට පෙනෙන හැම දෙයකම වෙන වූ සටහන් අපිට ගන්නට අපි සමත් වෙන්නේ නැහැනේ. උදාහරණයක් හැටියට ගත්තොත් දැන් අපිට ආලෝකයක් දුටුවහම ආලෝකයයි කියන සංඥාව ඇති වෙනවා. ඉස්සල්ලා දැකපු ආලෝකයට වඩා මේ ආලෝකය වෙනස්ද අඩුද වැඩිද කියලා එහෙම හඳුනා ගන්න විශ්ලේෂණයකට යන්නේ කලාතුරකින් වෙන්නට පුළුවන්. ඒක එක් එක් පුද්ගලයා අනුව වෙනස් වෙනවා. ඊළඟට යම්කිසි පුරුෂයෙක් අපි දකිනවා නම් ඒ පුරුෂයන් අතර යම්කිසි සමානතාවයක් දකිනකොට අපිට සමහරලාට ඒ අය අතර තියෙන වෙනස්කම් හඳුනා ගන්නට අපොහසත් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම නියුන් දරුවෝ දුටුවහම අපිට මේ ඔහුද කියලා වෙන් කරගන්නට පුළුවන් කමක් නැහැ දෙදෙනා වෙන වෙනම දකිනකොට. ඇයි ඒ අතර වෙනස් සටහනක් නැති නිසා නෙමේ ඒ සටහනෙහි තියෙන වෙනස්කම වෙන්කොට හඳුනා ගන්නට අපි සමත් නොවන නිසා. අන්න ඒ වගේ සියලුම සංස්කාර ධර්මයන්ට අනන්‍ය වූ සටහන් තියෙනවා. එක් වගේ පෙනෙන පොදු ආකාරයෙන් ප්‍රකට වෙන සටහන් තියෙනවා. එතකොට ඒ හැම ආකාරම සටහන් මේ සංඥා ස්කන්ධයට තමයි සංග්‍රහ කෙරෙන්නේ. එතකොට එකකට එකක් සමාන වෙන සමාන සටහන් තියෙනවා නම් ඒ වගේම එකකින් එකක් වෙනස් වූ අනන්‍ය වූ සටහන් තියෙනවා නම් ඒ සියලුම සංස්කාර ධර්මයන් වෙන්කොට හඳුනා ගන්නා සියලුම ආරම්භණයන් වෙන්කොට හඳුනා ගන්නා වූ සියලුම සටහන් මේ සංඥා ස්කන්ධයට තමයි සංග්‍රහ කෙරෙන්නේ. එතකොට අනන්ත සසරෙහි අපේ මනස විසින් නොඑක් ආරම්භණයන්
හඳුනා ගන්නා විවිධ සටහන් සමූහය තමයි සංඥා ස්කන්ධයයි කියලා වෙන්කොට දක්වන්නේ. එතකොට රූප, වේදනා, සංඥා ඊළඟට සංඛාර ස්කන්ධයයි කියලා කියන්නේ චේතනාව මූලික කොටගෙන අපේ මනසේ හටගන්නා වූ අවශේෂ චෛතසික සියල්ලම හඳුන්වනවා සංඛාර කියලා. දැන් අභිධර්මයේ පිළිබඳව ඉගෙනගෙන තියෙන පින්නතුන් දන්නවා චිත්ත චෛතසික කියලා නාම ධර්ම කොටස් දෙකකට බෙදෙනවා. චිත්ත කියලා කියන්නේ මූලික සිත, චෛතසික කියලා කියන්නේ සිතේ හටගන්නා වූ ගුණාංග. එහෙම නැත්නම් මනෝභාවයන්, එහෙම නැත්නම් සිතුවිලි මේ විවිධ නම් වලින් හඳුන්වනවා. එතකොට ඒ චෛතසික ධර්ම වෙන් කරලා ගත්තාම චෛතසික 52ක් එක් සිතක ඇති වෙනවායි කියලා අභිධර්මයේ පැහැදිලි කරනවා. එතකොට අර අපි මුලින් ස්කන්ධ දෙකක් හැටියට කතා කරපු වේදනා ස්කන්ධය, සංඥා ස්කන්ධය කියලා කියන්නේ චෛතසික ධර්ම දෙකක්. එතකොට මේ චෛතසික ධර්මයන්ගේ විචිත්‍රත්වය, විවිධත්වය මත තමයි ඒක ස්කන්ධයක් හැටියට, සමූහයක් හැටියට, ගොඩක් හැටියට වෙන් කරලා දක්වලා තියෙන්නේ. එතකොට මේ වේදනා ස්කන්ධය සහ සංඥා ස්කන්ධය, එහෙම නැත්නම් වේදනා චෛතසිකය සහ සංඥා චෛතසිකය ඉවත් කළාම තව චෛතසික ධර්ම 50ක් තියෙනවා. එතකොට චේතනාව මුල් කොට ඇති ඒ සියලුම චෛතසික ධර්ම මෙතන සංඛාර ස්කන්ධය හැටියට සංග්‍රහ කෙරෙනවා. එතකොට තවත් ආකාරයකින් පැහැදිලි කළොත් පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනිඤ්ඤාභි සංඛාර කියලා තථාගතයන් වහන්සේ උත්පත්තියට හේතු වෙන අවිද්‍යාව ප්‍රත්‍ය කොටගෙන හට ගන්නා වූ සංස්කාර වෙන් කරලා තියෙනවා කුසල, අකුසල සහ ධාන කුසල් වශයෙන්. එතකොට මෙහිදී අපි සංඛාරස්කන්ධය කියලා වෙන් කළයින් පස්සේ ඒ සියල්ලක්ම ඒකට ඇතුළත් වෙනවා. එතකොට කුසල් අකුසල් ධාන වශයෙන් වෙන් නොකලා වුණත් ක්‍රියාසිත වශයෙන් වෙන් කළා වුණත් ඒ සියල්ලක්ම සංඛාරස්කන්ධය. දැන් රහතන් වහන්සේට කුසල් සිත් ඇති වෙන්නේ නැහැ. අකුසල් සිත් ඇති වෙන්නේ නැහැ. ධාන වැඩුවට ඒ ධාන සිතත් කුසල් සිතක් හැටියට නෙමෙයි, ඒකත් ක්‍රියාසිතක් හැටියට. රහතන් වහන්සේ නමක් දානයක් දුන්නොත් එතනදී උන්වහන්සේට සාමාන්‍ය ප්‍රතඥයෙකුට ඇති වෙන ගුණාංග වලින් යුක්ත වූ කුසල් සිතක් තමයි පහළ වෙන්නේ. නමුත් ඒක කුසල් සිත කියලා හඳුන්වන්නේ නැහැ. ඒක ක්‍රියාසිත කියලා හඳුන්වනවා. කොමක් නිසාද? ඒකේ අනාගතයේ විපාක ඇති කිරීමේ ශක්තියක් නැති නිසා. එතකොට ඒ විපාක ඇති නොකරන මූලික සිත් හඳුන්වනවා ක්‍රියාසිත කියලා. එතකොට අකුසල් සිතත්, කුසල් සිතත්, ක්‍රියාසිතත් සියල්ලක්ම මේ සංඛාර කියන පොදු ගොඩට තමයි, එහෙම නැත්නම් ඒ ස්කන්ධයට තමයි සංග්‍රහ කොට දක්වන්නේ. එතකොට රූපය වෙනම ස්කන්ධයක් හැටියට, වේදනාව වෙනම ස්කන්ධයක් හැටියට, සංඥාව වෙනම ස්කන්ධයක් හැටියට, චේතනාව මුල් කොටගත් අවශේෂ සියලු චෛතසික ධර්ම වෙනම ගොඩක් හැටියට, ස්කන්ධයක් හැටියට වෙන් කරලා දක්වනවා. ඒ තමයි සංඛාර ස්කන්ධය කියලා දක්වන්නේ. ඊළඟට විඥාන ස්කන්ධයයි කියලා කියන්නේ අපිට පහළ වෙන සිත් සමූහය. ඒ කියන්නේ චක්කු විඥාන, සෝත විඥාන, ඝාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන වශයෙන් එක පුද්ගලයෙකුට එක సంతානයක හටගන්නා වූ සිත් සමූහයක්. එතකොට චක්කු විඥානත් ඒ රූප අරමුණු කොටගෙන වෙනත් චක්කු විඥානයන් පහළ වෙනවා. එක් අවස්ථාවක හටගත්තා වූ චක්කු විඥානය එහෙම නිරුද්ධ වෙනවා. ඊළඟ අවස්ථාවේ මතුවෙනා වූ රූපාරම්මණය අනුව තමයි එය හඳුනා ගන්නා වූ චක්කු විඥානය පහළ වෙන්නේ. එතකොට මුලින් අපිට ස්ත්‍රී රූපයක් දැකලා චක්කු විඥානයක් පහළ වුණා නම් ඒ පහළ වෙලා එතනම නිරුද්ධ වෙනවා. ඊළඟට පුරුෂයෙක් දැකලා නැවත චක්කු විඥානයක් හට ගන්නකොට ඒක වෙනත් විඥානයක්. යලිත් අපි අර ස්ත්‍රියම දකිනකොට යලිත් චක්කු විඥානයක්. එතකොට මුලින් ඒ ස්ත්‍රිය දැක්කයි කියලා දෙවනුවට ඒ ස්ත්‍රිය දකිනකොට ඒ චක්කු විඥානයම නෙමෙයි වෙනත් චක්කු විඥානයක් තමයි පහළ වෙන්නේ. එතකොට ඒ ස්ත්‍රිය අපි ඉදිරිපසින් දැක්කනම් එතනදී පහළ වෙන චක්කු විඥානය වෙනයි. අපි පැත්තෙන් දැක්කනම් එතනදී පහළ වෙන චක්කු විඥානය වෙනයි. පිටුපසින් දැක්කනම් එතනදී පහළ වෙන චක්කු විඥානය වෙනයි. ඒ වගේම හොඳට පැහැපත් ආලෝකයක් ඇති තැනක දැක්කනම් එතනදී පහළ වෙන චක්කු විඥානය වෙනයි. අඩ අඳුරේ දැක්කනම් එතනදී පහළ වෙන චක්කු විඥානය වෙනයි. ඒතකොට එකම අරමුණ පිළිබඳ වුණත් ඒ අවස්ථාවන්හි පහළ වෙන විඥානය වෙනස් වෙනස් වෙනවා. ඒතකොට චක්කු විඥානයන්ම අප්‍රමාණව, සෝත විඥානයන්ම අප්‍රමාණව
මේ පමණයි කියලා ගණනය කළ නොහැකි තරමට චක්කු විඥාන, සෝත විඥාන, ඝාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියන මේ විඥානයන් හට ගන්නවා. ඒ සියලුම විඥානයන් මෙහි එක් ගොඩකට සංග්‍රහ කරනවා. ඒ තමයි විඥානස්කන්ධය කියලා මෙහි හඳුන්වන්නේ. එතකොට දැන් අපි මේ පැහැදිලි කළේ මොකක්ද? පංචස්කන්ධය කියන්නේ කුමක්ද? පංචස්කන්ධය කියලා කියන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන අනන්ත සසරෙහි මේ ඉන්ද්‍රයන්ට අරමුණු කරන්නට පුළුවන් මේ සමස්තයම ගොඩවල් පහකට වෙන්කොට දක්වනවා. ඒ වෙන්කොට දක්වන සමස්ත ගොඩවල් පහ තමයි පංචස්කන්ධයයි කියලා හඳුනාගන්න. දැන් ඊළඟට අපිට පැහැදිලි කරගන්න තියෙන්නේ පංච උපාදානස්කන්ධයයි කියන්නේ මොකක්ද කියලා. දැන් මෙතන සරියුත් හාමුදුරුවෝ පැහැදිලි කරන්නේ සක්කාය කියලා කියන්නේ ස්වකාය හැටියට හඳුන්වන්නේ කොහොමද? මේ පංච උපාදානස්කන්ධය. පංචස්කන්ධය නෙමෙයි. රහතන් වහන්සේටත් පංචස්කන්ධය සක්‍රියයි. හැබැයි රහතන් වහන්සේට පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මක නැහැ. උන්වහන්සේ උපාදානය දුරු කරලා තියෙන නිසා. ප්‍රත්‍යඥ සත්වයාට අරහත්ත්වයටපත් නොවූ සියලු දෙනාට ඒ පංච උපාදානස්කන්ධය ක්‍රියාත්මකයි. මොකද්ද පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ? අර රූපස්කන්ධය. ඒ කියන්නේ ඇසට අරමුණු වෙන, කනට අරමුණු වෙන, නහයට අරමුණු වෙන, දිවට අරමුණු වෙන, කයට අරමුණු වෙන මේ ඉන්ද්‍රියන්ට අරමුණු වෙන රූප ධර්ම පවතිනවා. ඒ රූප ධර්ම පිළිබඳව මනසින් සටහනක් ගන්නවානේ. ඒ ඇත්තටම ඇහැට රූප අරමුණු වුණාට ඒ හඳුනාගන්නේ මනසින්නේ. කනට ශබ්දය ඇහුණාට ඒ හඳුනාගන්නේ මනසින්නේ. ඒ නිසා මේ සියල්ල පිළිබඳව සංඥා සටහන් වෙන්නේ කොහෙද? මනසෙහි. අන්නේ මනසෙහි සටහන් වෙන සටහන් අපේ දැඩිව උපාදාන කරගන්නවා. ඒ පිළිබඳව ඇති වෙන වේදනා, සංඥා, සංඛාර, විඥානයන්ට අනුරූපව. ඒ කියන්නේ දැන් අපි මුලින් සඳහන් කළා ඇසට රූපයක් හමු වෙනවා. රූපයක් හමු වුණාම අපි හිතමු යම්කිසි පුරුෂයෙක් කියලා. එතකොට ඒ පුරුෂයා දකිනකොට ඒ පුරුෂයා පිළිබඳව සටහන ගන්න. ඊට පස්සේ ඒ පුරුෂයා අපට යම් අවස්ථාවක දොස් කිව්වා නම් මොහු මට දොස් කිව්වා කියන සටහනක් ගන්නවා. ඊට පස්සේ නැවත දොස් කියනකොට මොහු මට විරුද්ධකාරයෙක් කියන සටහන ගන්නවා. ඊට පස්සේ දැන් අර සටහන අර රූපයත් එක්කලාම අර වේදනා, අර සංඥා, අර සංඛාර, අර විඥානය අපි දැඩිව බද්ධ කරගෙන මනසෙහි සටහන් කරලා තියා ගන්නවා. එතකොට දැන් මනසෙහි සටහන් කරගන්නවා කියලා කිව්වට ඒ මනසත් අනිත්‍යයි. ඒකත් වහා බිඳී යනවා. යලිත් සිතක් පහළ වෙනවා. එයත් බිඳී යනවා. යලිත් සිතක් පහළ වෙනවා. හැබැයි පරම්පරාවක් හැටියට යම්කිසි අඛණ්ඩතාවයකුත් එහි ක්‍රියාත්මක වෙනවා. ඒ අඛණ්ඩතාවයක් පරම්පරාව හැටියට ක්‍රියාත්මක වෙන නිසා යම්කිසි අවස්ථාවක නැවත වතාවක් අර පුරුෂයා දකිනකොටම මොහු මගේ හතුරෙක් කියන ඒ සංඥාව මනසේ මතුවේ. දැන් කුමක් නිසාද මතුනේ? අර පෙරගත්තු රූපය, වේදනාව, සංඥාව, සංඛාරය, විඥාණය දැඩිව උපාදාන කරගත්තු නිසා. එතකොට මේ පුද්ගලයා පිළිබඳව මුලින් දැකපු රූප සටහනක් තියෙනවා. එතකොට ඒ සටහන වෙන් කරගන්නා වූ සංඥාවක් තියෙනවා. එතකොට ඒ පුද්ගලයා දොස් කිව්වාය කියන සංඛාරයක් අපේ මනසේ ගොඩනගලා තියෙනවා. එතකොට ඒව අරමුණු කරපු සිතක්, එහෙම නැත්නම් ඒ පිළිබඳව ප්‍රසන්න හෝ අප්‍රසන්න හෝ සිත් පහළ වෙලා තියෙනවා. එතකොට මේ සියල්ලක්ම මේවා මේ පංචස්කන්ධය කියලා අපි වෙන්වෙන්ව කතා කළාට පෙනුතුනේ මේවා එකින් එක වෙන් කරලා දක්වන්නට පහසු නැහැ. එකටම ක්‍රියාත්මක වෙන ස්වરૂපයකින් තමයි මේවා ඇති වෙන්නේ. මොකද සිත සහ චෛතසික ධර්ම එක්වයි හටගන්නේ. දැන් වේදනා, සංඥා, සංඛාර, විඥාන කියලා කියන්නේ විඥාන කියලා කියන්නේ සිත, වේදනා, සංඥා, සංඛාර කියලා කියන්නේ සිතේ හටගන්නා චෛතසික. ඒතර සිත හටගන්නකොටම අර චෛතසික ධර්ම ටිකත් ඒ සිතේ හටගන්නා ඒ ගුණාංග ටිකත් ඒත් එක්කම හටගන්නවා. ඒ නිසා අපිට ඒවා වෙන් කරන්න පහසු නෑ. ඊළඟට ඒ අරමුණු කරන්නා වූ රූපය පිළිබඳව සටහන ඒත් එක්කලාම හට ගන්නවා. ඒ නිසා අපිට උපාදානයේදී දැන් ස්කන්ධ හැටියට වෙන් කරලා ගන්නකොට මේ භෞතික රූපය රූපයේ හැටියට අපිට ගන්නට පුළුවන්.
හැබැයි උපාදානස්කන්ධය හැටියට ගන්නකොට භෞතික රූපේ නෙමෙයි එතනදි ගන්නෙ මනසේ සටහන් වෙච්ච රූපය. එතන වෙනසක් තියෙනවා. වේදනා සංඥා සංකාර කොහොමත් මනසේ සටහන් වෙන ඒවා. ඒ පිළිබඳව වෙනසක් නැහැ. මොකද බාහිර රූපේ අරමුණු කළා වුණත් අපිට වේදනාව ඇති වෙන්නේ මනසෙහිමයි. සංඥා සංඛාර ඇති වෙන්නේ මනසෙහිමයි. විඥානය කියන්නේ ඒ චිත්ත පරම්පරාවයි. ඒ නිසා බාහිර ලෝකයේ අරමුණු කළා වුණත් වේදනා සංඥා සංඛාර විඥානයන් මානසිකවමයි ඇති වෙන්නේ කියන එක අපිට හඳුනා ගන්න පහසුයි. හැබැයි රූපය සම්බන්ධව අවස්ථා දෙකක් තියෙනවා. රූපස්කන්ධය කියලා කතා කරනකොට මේ අභ්‍යන්තර බාහිර සියලු රූපයන් ඒකට ඇතුළත් වෙනවා. රූප උපාදානස්කන්ධයයි කියලා අපි හඳුනා ගන්නකොට බාහිර රූපය ගැන නෙමෙයි කතා කරන්නේ. ඒ බාහිර රූපය පිළිබඳව මනසින් අරමුණු කළා වූ මානසික රූප සටහනයි. ඒක තමයි අපි උපාදාන කරගන්නේ. එතකොට මේ ස්ත්‍රිය මේ පුරුෂයා මට මෙබඳු හානියක් කළා, ඔහු මට ආදරය කළා, ඔහු මට ඇලුම් කළා, ඇය මට ආදරය කළා. මේ විදිහේ නොඑක් විදිහෙන් අපි සටහන් කරගන්නේ අර මනසේ ඇදෙන චිත්ත රූපය. ඒ නිසා උපාදාන වෙන්නේම එයයි. එතකොට එතන තමයි විශේෂයෙන් අපි වෙන් කර හඳුනාගත යුතු කාරණය. මේ විදිහට රහත් නොවුණු පොතජන හෝ සෝවාන් සකෘදාගාමි අනාගාමී හෝ මේ කවර තත්වයක පොතජන හෝ ආර්ය කියන තත්වයේ ඉන්න ඕනෑම කෙනෙකුට අරහත්ත්වයෙන් මෙපිට මේ රූප වේදනා සංඥා සංඛාර විඥානයන් පිළිබඳව මේ විදිහට ඇලීම් බැඳීම් වශයෙන් දැඩි උපාදානයක් පවතින්නට පුළුවන් පොතජනෙකුට. ඊට වඩා සියුම් මට්ටමක උපාදානයක් පවතින්නට පුළුවන් සෝවාන් කෙනෙකුට. ඊට වඩා සියුම් මට්ටමක උපාදානයක් පවතින්නට පුළුවන් සකෘදාගාමී කෙනෙකුට. ඊට වඩා සියුම් මට්ටමක උපාදානයක් පවතින්නට පුළුවන් අනාගාමී කෙනෙකුට. එතකොට ඒ උපාදානයේ පවතින තාක්කල් තමයි අපිට මේ පංචස්කන්ධයෙන් නිදහස් වෙන්නට නොහැකි වෙන්නේ. අරහත්ත්වයටපත් වුණු රහතන් වහන්සේ පිරිනිවන් පානවත් සමග නැවත පංචස්කන්ධයක් නිර්මාණය නොකරන්නේ ඒ උපාදාන කරගෙන නැති නිසා. කුමක්ද උපාදානය කියලා කියන්නේ? තෘෂ්ණා මූලිකව දැඩිව ග්‍රහණය කිරීම. තණ්හා පච්ච උපාදාන. තණ්හාව නිසා තමයි උපාදාන කරගන්නේ. එතකොට අපි පෙර දිනක ධර්ම දේශනාවකදී පැහැදිලි කළා තණ්හාවෙන් උපාදාන කරනවා කියලා කිව්වහම කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙනම් ගැටීමෙන් උපාදාන වෙන්නට විදිහක් නැහැ. තණ්හාවෙන් නම් උපාදාන වෙන්නේ නැහැ. පින්නතුනේ ගැටෙනවා කියලා කියන්නේ මොකක්ද? අපි ඊට වඩා ප්‍රතිවිරුද්ධ දෙයක් අපේක්ෂා කරනවා කියන්නේ. අපි අපේක්ෂා කරන දෙයට, අපි බලාපොරොත්තු වෙන දෙයට, අපි ඇලෙන දෙයට, අපි තෘෂ්ණාවෙන් බැඳෙන දෙයට ප්‍රතිවිරුද්ධ යමක් සිද්ධ වෙනකොට තමයි අපට ගැටීමක් ඇති වෙන්නේ. එහෙනම් ගැටීම කියලා කියන්නේ ඇලීමෙහිම ප්‍රතිඵලයක්. එහෙනම් ගැටීම තුලත් අපි ඇති කරගන්නේ උපාදානයක්මයි. ඒ නිසා තමයි යම්කිසි කාරණයක් පිළිබඳව ගැටුමක් ඇති වුනහම එය මනසින් දුරු කරන්නට පහසු නැත්තේ. නැවත නැවත ඒකම සිහිපත් වෙනවා. ඒකම මතක් වෙනවා. ඒකම මනසට අරමුණු වෙනවා. ඇයි ඒ? උපාදාන පත්‍ය භව. මේ දැඩිව උපාදාන කරගත්තු නිසා යලි යලි හට ගන්නවා. යලි යලි ඒ ආරම්භණය මතුවෙනවා. යලි යලි ඒ අරමුණු කරමින් සිත් පහළ වෙනවා. එතකොට උපාදානයේ තියෙන බරපතලකම තමයි යලි යලිත් එයම අරමුණු කරමින් සිත් පහළ වෙනවා. එයම අරමුණු කරන්නට සිතෙහි යම්කිසි පෙළඹීමක් ඇති වෙනවා. දැන් එතකොට මේ ක්‍රියාවලිය මේ විදිහට සිද්ධ වෙනකොට රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය පිළිබඳව සංඥා සටහන් අපේ මනසින් අපි දැඩිව ග්‍රහණය කරගත්තාම ඒ රූපය පිළිබඳව එහෙම නැත්නම් ඒ ශබ්දය පිළිබඳව ඒ ගන්ධය පිළිබඳව ඒ රසය පිළිබඳව ඒ ස්පර්ශය පිළිබඳව අපේ මනසේ සටහන් අපි දැඩිව ග්‍රහණය කරගෙන තියෙනවා. කොමක් නිසාද දැඩිව ග්‍රහණය කරගෙන තියෙන්නේ? නිකම්ම නෙමෙයි, ඒ පිළිබඳව ඇතිවෙච්ච වේදනාවත් එක්ක. අපි හිතමු යම්කිසි ශ්‍රවණයක් නිසා අපිට සොම්නස් සහගත හැඟීමක් ඇති වුණා නම්, ඉබඳු වේදනාවක් ඇති වුණා නම් ඒ වේදනාව පදනම් කොටගෙන තමයි අපි අර ශ්‍රවණය පිළිබඳව උපාදානය ඇති කරගන්නේ. එතකොට යම්කිසි රසයක් නිසා අපිට සොම්නසක් ඇති වුණා නම් ඒ සොම්නස් සහගත හැඟීම මත තමයි අපි අර රසය උපාදාන කරගන්නේ.
ඒ වගේම යම්කිසි ස්පර්ශයක් නිසා අපට සොම්නසක් හෝ දුම්නසක් ඇති වුණා නම් සුඛයක් හෝ දුක්ඛයක් ඇති වුණා නම් ඒ වේදනාව පදනම් කොටගෙන තමයි අපි අර සටහන උපාදාන කරගන්නේ. එතකොට දැන් රූපය වෙනම උපාදාන කරගෙන තියෙනවා. ඒහා සම්බන්ධ වූ වේදනාව අපේ මනසේ වෙනම උපාදාන වෙලා තියෙනවා. එතකොට ඒ පිළිබඳව සටහන ඒකෙන් අනිත් එක වෙන් කරගන්නා වූ සටහනත් ඒත් එක්කම උපාදාන වෙනවා. ඒ උපාදාන වෙලා තියෙන නිසා තමයි අපිට මේ වේදනාව වෙන් කරගන්නට පුළුවන් වෙන්නේ අනිත් වේදනාවන්. එතකොට මේ රූපය අපිට වෙන් කරගන්න පුළුවන් වෙන්නේ අනිත් රූපයන්ගෙන්. මේ විදිහට සංඥාවත් උපාදාන කරගන්න. ඊළාට ඒ පිළිබඳව පහළ වෙච්ච චේතනා සංකල්ප මේ සියල්ලක් ඒහා සම්බන්ධව එකට බද්ධ වෙලා උපාදාන කරගන්නවා. ඒ පිළිබඳව යම් තාක් සිත් පහළ වුණා නම් චක්ක විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන වශයෙන් යම් තාක් සිත් පහළ වුණා නම් ඒ සියලු සිත් ඒහා සම්බන්ධව උපාදාන වෙනවා. දැන් එතකොට රූප සටහන කියලා කියන්නේ මෙතන ඇසට පේනව පමණක් නෙවෙයි කනට, නාසයට, දිවට, කයට අරමුණු වෙන හැම දෙයක්ම රූප හැටියටයි අභිධර්මයේ පැහැදිලි කරන්නේ. ඒ කවර හෝ මූලික රූපයක් මනසින් උපාදාන කරගන්නවා. කුමක් නිසාද උපාදාන කරගන්නේ? ඒ සම්බන්ධ වේදනා, සංඥා, සංඛාර, විඥානයන් සමගින්. මේ විදිහට පංචස්කන්ධයක් ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වෙන පංචස්කන්ධය පිළිබඳව අපේ තෘෂ්ණා මූලිකව දැඩිව බන්ධනයක් ඇති කරගන්නවා. දැඩිව ග්‍රහණය කිරීමක් සිදු කරනවා. අන්න එහෙම දැඩිව ග්‍රහණය කරගත්තට පස්සේ එතනින් එහාට අපිට නැවත නැවතත් ඒ සංඥා සටහන් දකිනකොට, ශ්‍රවණය කරනකොට, ආග්‍රහණය කරනකොට, ස්පර්ශ කරනකොට අර මූලික උපාදානයම යලි යලිත් මතුවෙනවා. අපිට එහෙම නැවත ඉන්ද්‍රියන්ගෙන් ස්පර්ශ නොකළා වුණත් මනසින්ම ඕන නම් යලි යලිත් අර උපාදානයන් ආවර්ජනා කරන්නට පුළුවන්. ඒ නිසා තමයි අපි හිතමු දරුවෙක් කලක් ජීවත් වෙලා හදිසි අභාවයටපත් වෙනවා. ඒතර අභාවයටපත් වුණාට පස්සේ දැන් දරුවා නැහැ. දරුවා අරමුණු කරන්නට දරුවෙක් ඇත්තේ නැහැ. නමුත් මේ මෑණියන්ට, ඒ පියාණන්ට අර දරුවා පිළිබඳව සියලු සටහන්, සංඥා, සංකල්පනා යලි යලි සිහිපත් වෙනවා. කුමක් නිසාද සිහිපත් වෙන්නේ? මනසේ උපාදාන කරගෙන තියෙන නිසා. දැන් කෙනෙකුට ගැටලුවක් මතුවෙන්නට පුළුවන්. රහතන් වහන්සේ නමකටත් පුළුවන්කම තියෙනවා සමහර දේවල් සිහි කරන්න. රහතන් වහන්සේ පුබ්බේ නිවාසානුස්සති ඥාණයට සමවැදුනහම උන්වහන්සේට මේ භවයේ සටහන් පමණක් නෙවෙයි පෙර භවවල සටහන් පවා සිහි කරන්නට පුළුවන්. දැකපු රූප, කනට ඇහිච්ච ශබ්ද, නාසයට දැනෙච්ච ආග්‍රහණ, දිවට දැනෙච්ච රස, කයට දැනුණු ස්පර්ශ, මනසට අරමුණු වුණු අරමුණු මේ සියල්ලක් රහතන් වහන්සේට සිහි කරන්න පුළුවන්. ඒ හා සම්බන්ධව යම්කිසි වේදනාවක් පහළ වුණා නම් එය රහතන් වහන්සේට සිහි කරන්න පුළුවන්. ඒ වගේම ඒ පිළිබඳව සංඥාවක් මතු වුණා නම් ඒ පිළිබඳව යම්කිසි චේතනාවක්, සංස්කාරයක් පහළ වුණා නම් ඒ පිළිබඳව චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන ආදී යම්කිසි විඥානයක් පහළ වුණා නම් රහතන් වහන්සේට ඒවා සිහි කරන්න පුළුවන්. එහෙමනම් ඒ සිහි කිරීම සහ උපාදානය කියන දෙකේ ඇති විශේෂත්වය මොකක්ද කියලා කෙනෙකුට මෙතනදී ගැටලුවක් මතුවෙන්නට පුළුවන්. එහි වෙනසක් තියෙනවා. වෙනස තමයි සිහි කරනවා කියන තැනදී අපට පුළුවන්කම තියෙනවා යලිත් වතාවක් සිහියෙන් යුක්තව ඒ අරමුණ ආවර්ජනා කරන්නට. හැබැයි උපාදානයේදී අපට සිහියෙන් ආවර්ජනා කරන්නට බෑ. උපාදානයේදී අපි එය අරමුණු කරනකොටම අර සංඥාවම, අර වේදනාවම, අර සංස්කාරයම, අර විදිහේ විඥානයන්ම ඒහා සම්බන්ධව මතුවෙන්නට පටන් ගන්නවා. උදාහරණයක් හැටියට ගත්තොත් අපි හිතමු දැන් රහතන් වහන්සේ නමක් පෙර භවයේ පිළිබඳව ආවර්ජනා කරනකොට දකිනවා පෙර භවයේ තමන් වහන්සේ ඝාතන මිය ගියේ කොහොමද කියලා. එතකොට උන්වහන්සේ දකිනවා පෙර භවයේ මම මිය පරලෝ ගිහින් තියෙන ස්වභාවික මරණයක් නිසා නෙමෙයි තවත් කෙනෙක් මගේ ගෙලමිරිකා මාව මරලා තියෙනවා. ඒතර මේ කාරණේ දකිනවා. දකිනකොට ඒ ගෙලමිරිකපු අවස්ථාවේ ඇතිවෙච්ච වේදනාව, ඒ ඇතිවෙච්ච මනෝභාවයන් උන්වහන්සේට සිහි කරන්න පුළුවන්. ඊට පස්සේ උන්වහන්සේ ඒවා සිහි කරනකොට දැන් මේ අවස්ථාවේදී එදා
ඒ ඇතිවෙච්ච විදිහේ මනෝභාවයක් මේ අවස්ථාවේදී ඇති කරගන්නේ නැතුව උන්වහන්සේට සිහි කරන්න පුළුවන්. කවුද ගෙලමිරිකුවේ කියලා බලනකොට ඒ ගෙලමිරිකපු පුද්ගලයාත් දකිනවා. ඒතනත්තා දැන් කොහෙද ඉන්නේ කියලා බැලුවොත් මේ Taman එක්කම මේ ජීවිතේ ඉන්න කෙනෙක් කියලා දකිනවා. හැබැයි එහෙම දුටුවා කියලා උන්වහන්සේගේ මනසේ කෝපයක්, ද්වේෂයක්, නොසතුටක් ඇති වෙන්නේ නැහැ. ඒ පුද්ගලයා පිළිබඳව භීතියක්, අසන්තෝෂයක් උන්වහන්සේගේ සිතේ ඇති වෙන්නේ නැහැ. එතකොට අර ගෙලමිරිකා තමන් වහන්සේ ජීවිතක්ෂයටපත් වුණු අවස්ථාව පිළිබඳව සිහි කරනකොට උන්වහන්සේට භීතියක් ජනිත වෙන්නේ නැහැ. කුමක් නිසාද? එය හුදෙක් සිහි කිරීම මාත්‍රයක් පමණක් නිසා. දැන් ප්‍රත්‍යඥ අපි වගේ කෙනෙක් ඒ විදිහට සිහිපත් කළොත් අපට පෙර භවයේ සිහි කරන්නට නොහැකි වුණත් මේ ජීවිතේ වසර කීපයකට ඉහතදී සිද්ධ වුණු යම්කිසි සිද්ධියක් සිහිපත් කළොත් අහවල් පුද්ගලයා මට බැන්නා, මට සමච්චල් කළා, මට හිත නරක වෙන විදිහට මෙහෙම පිරිස ඉදිරියේ මේ බඳු යමක් කිව්වා. දැන් එතකොට අපිට ඒක සිහි කරන්න පුළුවන්. සිහි කරනකොටම එදා ඒ ඇතිවෙච්ච වේදනාව, එදා ඒ ඇතිවෙච්ච සංඥාව, එදා ඇතිවෙච්ච චේතනා, එදා ඇතිවෙච්ච විඥානයන් අර ධාරාවම ඒ විදිහෙන් අපේ මනසේ මතුවෙන්නට පටන් ගන්නවා. එතකොට දැන් අවුරුදු 5කට ඉස්සරලා සිදු වුණු සිද්ධියකුයි අපි සිහි කරන්නේ. දැන් මේ සිද්ධිය සිද්ධ වෙලා ඉවරයි. සමහරට ඒකට අදාළ පුද්ගලයාක් දැන් ජීවතුන් අතර නැති වෙන්නට පුළුවන්. නැති වුණාට අපිට මේ සිද්ධිය සිහි කරනකොට එදා යම් කිසි වේදනාවක් ඇති වුණා නම් ඒ දුක්ඛ සහගත එහෙම නැත්නම් දෝමනස්ස සහගත වේදනාව අපිට මේ මොහොතේ මනසට දැනෙන්න ගන්නවා. ඒ දොම්නස. ඒ වගේම ඒ පිළිබඳව ඇතිවෙච්ච නොසතුට, ඒ පිළිබඳව ඇතිවෙච්ච අයහපත් චේතනාවන්, අපට ඇති වුණු කෝපය මේ මොහොතේත් අපට යම් ප්‍රමාණයකින් ඇති වෙන්නට පුළුවන්. ඒ පිළිබඳව ඇතිවෙච්ච මනෝවිඤ්ඤාණයන් මේ මොහොතේත් ඒ විදිහට ජනිත වෙන්නට පුළුවන්. කොහොමද නිසාද? උපාදානය නිසා. එතකොට අපි ඒවා දැඩිව ග්‍රහණය කරගෙන තියෙන නිසා ඒ සටහන, ඒ සංඥාව මතු වෙනකොටම ඒත් එක්ක බැඳී තියෙන වේදනා, සංඥා, සංඛාර, විඥානයන් ඒහා සමාන ස්වરૂපයකින් යලිත් මතුවෙන්නට පටන් ගන්නවා. ඇයි ඒ උපාදාන පත්‍ය භව, ඒ උපාදානයේ නිසායි ඒ යලිත් හට ගැනීම සිද්ධ වෙන්නේ. ඒතර රහතන් වහන්සේට සිහි කරන්නට පුළුවන්. හැබැයි සිහි කරන්නේ සිහියෙන්. අපි සිහි කරන්නේ සිහියෙන් නෙමෙයි. අපිට ඒවා සිහිපත් වෙනවා, එහෙම නැත්නම් අරමුණු වෙනවා. කොමකින්ද? උපාදානය නිසා. එතකොට අපිට යම්කිසි සටහනක් දකිනකොට අතීතය අරමුණු වෙනවා. රහතන් වහන්සේට යම් සටහනක් දකිනකොට අවශ්‍ය නම් අතීතය සිහි කරන්නත් පුළුවන්. අවශ්‍ය නැතිනම් වර්තමාන ආරම්භණයත් එක්කලා සිහියෙන් පවතින්නටත් පුළුවන්. මෙන්න මේ විදිහට මූලික වශයෙන් අපි වෙන්කොට හඳුනා ගන්නට ඕන අපේ මනසෙහි රූප, වේදනා, සංඥා, සංඛාර, විඥානයන් පිළිබඳව ඇතිවෙනා වූ උපාදානය හුදෙක් අර සිහි කිරීමට වඩා වෙනස් වූ ධර්මතාවයක්. සිහි කිරීම කියන තැන අපිට එය සිහියෙන් කරන්නට පුළුවන්. හැබැයි උපාදානය සිහියෙන් මතු කරන්නට බෑ. කුමක් නිසාද? ඒ මුලින් දැඩිව ග්‍රහණය කරගත්තු සටහන් ඒ ආකාරයෙන්ම මතුවෙන නිසා. දැන් මේ විදිහට දේවල් උපාදානය කරගත්තාම ඔය සම්බන්ධව එක්තරා දෘෂ්ටියක් හටගන්නවා. දැන් අපි මේ කතා කරන්නේ සක්කාය දිට්ඨිය පිළිබඳවනේ. එතකොට සක්කාය කියලා කිව්වේ පංච උපාදානස්කන්ධයයි රූප, වේදනා, සංඥා, සංඛාර, විඥානයන් උපාදාන කර ගැනීම. අපි ඒතකොට දැන් ඔය පැහැදිලි කරගත්තේ කොහොමද දේවල් උපාදානය කරන්නේ කියලා. ඒතකොට ඒ උපාදානය කරගත්තු මනෝභාවයන් පිළිබඳව සහ ඒ අරමුණු පිළිබඳව, සටහන් පිළිබඳව, ඒවාෙහි ක්‍රියාකාරීත්වය පිළිබඳව අපට එක්තරා වැරදි දෘෂ්ටියක් ඇති වෙනවා. මෙතන සත්වයේ, පුද්ගලයේ, මම කියලා කෙනෙක් ක්‍රියාත්මක වෙනවා හා සමානයි. අන්නේ ඇති වෙන වැරදි දෘෂ්ටිය තමයි මෙතන සක්කාය දිට්ඨිය කියලා සඳහන් කරන්නේ. විශේෂයෙන්ම ආත්ම දෘෂ්ටිය. එතකොට මොකක්ද ආත්ම දෘෂ්ටියයි කියලා කියන්නේ? මෙතන ක්‍රියාත්මක වෙන යම්කිසි සත්වයක්, යම්කිසි පුද්ගලයක්, යම්කිසි පදාර්ථයක්, යම්කිසි ජීවයක් මෙතන තියෙනවා. මේ සියල්ල ක්‍රියාත්මක කරන්නට හැකියාව තියෙනවා. දැන් ඇයි එහෙම සටහනක් අපේ මනසේ ගොඩනගෙන්නේ? එහෙම දෘෂ්ටියක් ගොඩනගෙන්නේ මොකක් නිසාද? මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය හරිහැටි වටහා නොගැනීම නිසා. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥානයන්
අන්‍යෝන්‍ය වශයෙන් ප්‍රත්‍ය වේලා ක්‍රියාත්මක වෙන ධර්මතා සමූහයක් කියලා හරියට හඳුනා ගන්නට බැරි වෙනකොට තමයි අපට අර විදිහේ සටහන් අර විදිහේ වැරදි දෘෂ්ටියක් ඇති වෙන්නේ. ඒ වැරදි දෘෂ්ටිය ඇති වුණාට පස්සේ අපි ඒ පිළිබඳව විවිධාකාරයෙන් මේ රූපය සමහර විට ආත්ම වශයෙන් ගන්නවා. එහෙම නැත්නම් ආත්මයට රූපයක් තියනවා කියලා ගන්නවා. එහෙම නැත්නම් ආත්මය තුල රූපය තියනවා කියලා ගන්නවා. එහෙම නැත්නම් රූපය තුල ආත්මය තියනවා කියලා ගන්නවා. ඔය සතර ක්‍රමයෙන්ම රූපය පිළිබඳව අපි වැරදි විදිහට හිතනවා. වේදනාව ගැනත් සංඥාව ගැනත් සංඛාරය ගැනත් විඥානය ගැනත් කියන ඔය පංචෝපාදාන ස්කන්ධය පිළිබඳවම ඔය සතර ආකාරයෙන් වැරදි විදිහට දෘෂ්ටිගතික වෙනවා. ඒතර 20 ආකාරයකින් සක්කාය දිට්ඨිය උපදින්නට පුළුවන් කියලා තථාගතයන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ 20 ආකාරයකින් උපදින සක්කාය දිට්ඨිය දැන් අපිට රූපය ආත්මයයි ආත්මයට රූපයක් තියෙනවා මෙහෙම කිව්වට එකපාරට ඒවත් දැනෙන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් උදාහරණ අරගෙන බැලුවොත් අපි හිතමු දැන් අපේ යම් කිසි කෙනෙකුගේ රූපේ ලස්සන නම් ඒ තැනත්තාට හිතෙන්න පුළුවන් මම ලස්සනයි කියලා. එතකොට මම ලස්සනයි කියලා හිතෙන්නේ මොකක් නිසාද? ඒ රූපයම ආත්මය හැටියට අරගෙන. එතකොට මම කියලා ඒ තැනත්තා හෝ තැනැත්තිය හඳුනාගන්නේ කුමක්ද? මේ රූපය. එතකොට ඒ මම ලස්සනයි කියනකොටම රූපය ආත්මය හැටියට අරගෙන. එහෙම නැත්නම් මගේ රූපය ලස්සනයි. මගේ රූපය ලස්සනයි කියනකොට පස්සේ මම කියලා කෙනෙක් වෙනම ඉන්නවා. ඒ මම කියන කෙනාට ලස්සන රූපයක් තියෙනවා. එතකොට මේ මම කියන්නේ ආත්මයයි. ඒ ආත්මයට හොඳ හැඩරුව ඇති ලස්සන රූපයක් තියෙනවා. එතකොට රූපයම ආත්මය හැටියට ගන්නවා. එහෙම නැත්නම් ආත්මයට ලස්සන රූපයක් තියෙනවා කියලා ගන්න. එතකොට එහිම තවත් සියුම් අවස්ථා දෙකක් තමයි රූපේහිම ආත්මය තියෙනවා. ආත්මයෙහිම රූපය ගිලී පවතිනවා කියන මේ සංඥා. එතකොට මේ සතර ආකාරයෙන්ම රූපය පිළිබඳව අපිට යම් යම් අදහස් ආකල්ප මතුවෙන්නට පුළුවන්. එතකොට වේදනාව සම්බන්ධවත් එහෙමයි. එතකොට මම විඳිනවා. එහෙම නැත්නම් විඳින්නේ මමයි. එහෙම නැත්නම් මේ විඳින්නේ යම් කිසි සත්‍යයක්. මේ විඳින්නේ ආත්මයයි. ඒ ආත්මයට මේ වේදනාව දැනෙනවා. මේ විදිහේ සංඥා මතුවෙන්නට පුළුවන්. එතකොට වේදනාවක් ඇති වුණා මට දරා ගන්නට බැරි වුණා ඒ වේදනාව. එතකොට ඒ කියන්නේ ආත්මය වෙනයි. ඒ කියන්නේ මම කියන්නේ වෙනම කෙනෙක්. ඒ මම කියන කෙනාට ඇතිවෙච්ච මේ වේදනාව දරා ගන්නට අමාරු වුණා. එතකොට මම බොහොම උපේක්ෂා සහගත කෙනෙක්. මම ඇලෙන්නේ ගැටෙන්නේ නැහැ. මම බොහොම උපේක්ෂා සහගතව ඉන්න කෙනෙක්. එතකොට සුඛ දුක්ඛ කියන වේදනා දෙක නෙමෙයි උපේක්ඛා සහගත වේදනාවම ආත්මය හැටියට අරගෙන. එතකොට කවුද උපේක්ඛා සහගතව ඉන්නේ? මම තමයි උපේක්ඛා සහගත වෙන්නේ. එතකොට මම උපේක්ෂා සහගතයි. මම බොහොම ශාන්ත කෙනෙක්. කැළඹෙන කෙනෙක් නෙමෙයි. එතකොට උපේක්ඛා සහගත වේදනාවම ආත්ම වශයෙන් මම වශයෙන් අරගෙන තියෙනවා. ඊළඟට සංඥාව ගත්තන් පස්සේ සංඥාව විවිධාකාරයෙන් අපි විවිධ ගැටලු මතු කරන්නට හේතු වෙන ප්‍රධාන කාරණයක් තමයි මේ කියන සංඥාව උපාදාන කරගෙන දෘෂ්ටිගතික වුණාම සක්කාය දිට්ඨිය ඇති වුණාම ඒ සම්බන්ධව විවිධ ගැටලු වලට හේතු වෙනවා. සංඥා කියලා කිව්වේ අපි සටහනනේ. එතකොට තමන් උගත් කෙනෙක්, තමන්ට උගත්කම තියෙනවා. මම මේ විදිහට දැන උගත් කෙනෙක්, මම ලස්සන කෙනෙක්, මම හැඩරුව කෙනෙක්, මට මෙච්චර හැකියාවන් තියෙන කෙනෙක්. මේ විදිහට නොඑක ආකාරයෙන් අපිට ඒ පිළිබඳව සංඥා සටහන් මතුවෙන්නට පුළුවන්. ඒතර මතුවෙනයින් පස්සේ තමන් දැනුගත් කෙනෙක් කියන සංඥාව මතුවෙනයින් පස්සේ හැමතැනදීම තමන් දැනුගත් කෙනෙක් හැටියට පෙනී සිටීමේ උත්සාහයක් ඇති. එතකොට මේ දැනුගත් කෙනා කවුද? ඒ තමයි මම. එහෙම නැත්නම් මට දැනුගත්කම තියෙනවා. මම කියලා යම්කිසි සත්වයක් ඉන්නවා, පුද්ගලයෙක් ඉන්නවා. මම කියන කෙනාට එහෙම නැත්නම් ඒ සත්වයාට හුඟක් දැනුගත්කම තියෙනවා. එහෙම නැත්නම් දැනුගත්කම තියෙන්නේ ඒ මටයි. එහෙම නැත්නම් දැනුගත් කෙනා තමයි මම කියලා කියන්නේ. ඒ සත්‍යය හුඟක් දැනුගත් කෙනෙක්. එතකොට දැනුගත්කමම ආත්මය හැටියට ගන්නවා. එහෙම නැත්නම් ඒ ආත්මයට දැනුගත්කම තියනවායි කියලා ගන්නවා. මේ දෙවිදිහෙන් කොයි විදිහට ගත්තා වුණත් ඒ සංඥාවෙන් තමන්ව මැනගත්තයින් පස්සේ හැම තැනදීම තමන් අන් අයට වඩා ඉහළින් පවත්වා ගන්න, තමන් දැනුවත් කෙනෙක් හැටියට පවත්වා ගන්නට වෑයම් කරනවා. ඊළඟට
වෘත්තීයමය වශයෙන් තමන් පිළිබඳව ඒ විදිහේ සටහනක් ඇති කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහේ කෙනෙක්. මම මෙච්චර හැකියාවන් තියෙන කෙනෙක්. මම ගුරුවරයෙක්, මම නීතිඥයෙක්, මම නඩුකාරවරයෙක්, මම පැවිද්දෙක්. මේ විදිහට ඇති වෙන සංඥාව සටහන අපි දැඩිව උපාදාන කරගත්තාම ඒතර හැමතිස්සෙම ඒ තමන්ගේ අනන්‍යතාවය තහවුරු කරගන්නට සමාජීය ඉදිරියේ වෑයම් කරනවා. මේකෙන් විවිධ අර්බුද මතුවෙනවා කියලා අපි සඳහන් කළේ ඇයි? සමහර වෙලාවට අපි හිතමු තමන් ගුරුවරයෙක් කියලා. එතකොට ඒ ගුරුවරයා කියලා කියන්නේ යම්කිසි වෘත්තියක්. ඒ ගුරුවරයා කියන භූමිකාව තුල අපට කටයුතු කරන්න වෙන්නේ දරුවාට උගන්වන අවස්ථාවේ. එතකොට ඒ ගුරුවරයා කියන කෙනා ඇය කාන්තාවක් නම් ගෙදරදී තමන්ගේ දරුවට මව් කෙනෙක්. තමන්ගේ සැමියාට ඇය බිරිඳක්. හාමුදුරුවන්ට ඇය දායිකාවක්. වෙනත් තැනකදී ඇය සමාජිකාවක්. මේ විදිහට එක් එක් භූමිකාවන් තුළ ඇයට කටයුතු කරන්න සිද්ධ වෙනවා. නමුත් මම ගුරුවරියක් කියන සංඥාව දැඩිව උපාදාන කරගත්තාම දරුවාට උගන්වන අවස්ථාවේ තමන් ගුරුවරියක් කියන සංඥාව මතු කර ගැනීම වරදක් නෙවෙයි. හැබැයි තමන්ගේ දරුවා ඉදිරියේ තමන් අර ගුරුවරියක් කියන සංඥාව දැඩිව උපාදාන කරගෙන හිටියොත් තමන්ට තමන්ගේ දරුවා ඉදිරියේ මවක් කියන සංඥාව මතු කරගන්නට පහසු නැහැ. මවක් හැටියට කටයුතු කරන්නට පහසු නැහැ. මවකගේ භූමිකාවට අවතීර්ණ වෙන්නට පහසු නැහැ. එතකොට මම ගුරුවරියක් කියන සංඥාව මතු කරගෙන ඉන්නකොට සැමියා ඉදිරියේ තමන්ට ගුණවන්ත බිරිඳක් වෙන්නට පුළුවන් කමක් නැහැ. බිරිඳකගේ භූමිකාවට තමන්ට පරිවර්තනය වෙන්නට පුළුවන් කමක් නැහැ. කුමක් නිසාද? මම ගුරුවරියක් කියන සංඥාව දැඩිව උපාදාන කරගෙන ඒ දෘෂ්ටියෙන් හැම විටම තමන් මන බලන්නට වෑයම් කරන නිසා. එතකොට විහාරයට ගියන් පස්සේ තමන් දායිකාවක් කියන සංඥාව නෙමෙයි, එතනත් තමන් ගුරුවරියක්. එතකොට වෙනත් තැනකට ගියන් පස්සේ ආයතනයකට ගියන් පස්සේ එතනත් තමන් ගුරුවරියක්. එතකොට දවසක් අපේ හිතවත් වෛද්‍යවරයෙක් අපි සමග සිහිපත් කළා. එතුමන් තමන්ට වඩා වැඩිහිටි වෛද්‍යවරයෙක් සමග වාහනේ යනකොට ඒ වැඩිහිටි වෛද්‍යවරයා වාහනේ පදවාගෙන යනවා. මේ මම කියන වෛද්‍යවරයාත් ඒ වාහනයට කොට වුණා. එතකොට එක් අවස්ථාවකදී ලොරියක් පදවාගෙන ගිය වේදුරු මහත්තයෙක් කවර හෝ කාරණයක් නිසා වීදුරුව පාත් කරලා අර දොස්තර මහත්මයාට හොඳටම අසභ්‍ය වචනෙන් බැනවදී. නමුත් දොස්තර මහත්මයා ආපහු වීදුරුව වහගෙන නිහඬව යනවා. එතකොට මේ කියන වෛද්‍යවරයා අර තමන්ගේ වැඩිහිටි වෛද්‍යවරයාගෙන් අහනවා මේ මිනිස්සයා දැක්කේ නැද්ද දන්නේ මේක වෛද්‍යවරයෙකුගේ වාහනයක් කියලා. මේ ඉස්සරහ ගහලා තියෙන අර කුරුසේ දැක්කේ නැද්ද දන්නේ නැහැ. එතකොට ඒ වගේම මට තියෙන ගැටලුව තමයි ඔබ එච්චර අසභ්‍ය වචනෙන් බැනලත් ඔබ නිශ්ශබ්දව ආවේයි කියලා. ඔබටත් යමක් කියන්නට තිබුණා. එතකොට අර වැඩිහිටි වෛද්‍යවරයා කියලා කියනවා ඉතින් ඒගොල්ලෝ මිත්‍රයෝ නිසා ඔබ කියලාම කතා කරලා කියලා කියනවා ඔබ දැනගනින් වාහනයක් පදවනකොට ඔබ දොස්තර නෙමෙයි ඔබ ඩ්‍රයිවර් කියන්නේ. එතකොට ඒ අපේ හිතවත් වෛද්‍යවරයා මේ මෑතකදීත් අපට සිහිපත් කරනවා හාමුදුරනේ වාහනේ අරගෙන පාරට බහින හැම මොහොතකම මට ඒක සිහිපත් වෙනවා මම දැන් වෛද්‍යවරයා නෙමෙයි මම දැන් රියදුරයි. එතකොට තමන් වෛද්‍යවරයා වෙන්නේ රෝගියා පරීක්ෂා කරලා ප්‍රතිකාර කරන කොටයි. එතකොට අනිත් වෙලාවට තමන් වාහනේ පදවනකොට තමන් වෛද්‍යවරයා කියන සංඥාවෙන් වාහනේ පදවලා හරියන්නේ නැහැ. එතකොට තමන් නඩුකාරවරයෙක් නම් නඩුකාරවරයා වෙන්නේ අනිත් අයගේ නඩු විසඳන කොටයි. නමුත් තමන් වාහනේ පදවාගෙන යනවා නම් තමන් රියදුරාය කියන එක තමන්ට සිහිපත් වෙන්න ඕනේ. ඇයි එහෙම තමන්ට ප්‍රകൃතියට එන්නට බැරි වෙන්නේ? තමන්ට තමන්ගේ භූමිකාව ගැන යම්කිසි වැටහීමක් ඇති කරගන්න බැරුව නොයෙකුත් සමාජ අර්බුද නිර්මාණය වෙන්නේ. ඇයි මේ සක්කාය දිට්ඨිය ප්‍රබල විදිහට අර සංඥා උපාදානය තුලින් මතුවෙනවා. ඒ සංඥාව තමන් වෛද්‍යවරයෙක්, තමන් ගුරුවරයෙක්, තමන් නඩුකාරවරයෙක්, තමන් නීතිඥයෙක් කියලා ඒ ඇති කරගෙන ඉන්න සංඥාව ඒ සතහනම ආත්ම වශයෙන් අරගෙන එයම දැඩිව ග්‍රහණය කරගෙන ඒ තුළින් තමන් මන බලන්නට යාම නිසා සමාජයේ විවිධ අර්බුද ඇති කරගන්නවා. මේ විදිහට පින්නතුනි සංඥා උපාදාන ඊළඟට වේදනා උපාදාන සංඛාර උපාදාන සංඛාර කියලා කිව්වේ චේතනා. එතකොට මම ගොඩක් දන්න කෙනෙක්, මට හුඟක් හැකියාවන් තියෙන කෙනෙක්, මට බොහෝ දේ අවබෝධ වෙනවා, මට හොඳට ප්‍රඥාව තියෙනවා, මට දේවල් ඉක්මනින් අවබෝධ කරගන්න පුළුවන්, දහම් කරුණක් ඇහුවොත් මට ඒක හොඳට වැටහෙනවා. එතකොට ඒ වැටහෙන කෙනා කවුද? ඒ තමයි මම කියන්නේ.
ඒ තමයි ආත්මය. එහෙම නැත්නම් මේ මම කියන ආත්මයට මේ ධර්ම කාරණා හොඳට වැටහෙනවා. මම ප්‍රඥා සහගතයි. මට හොඳට නුවණ තියෙනවා. මට හොඳට වටහා ගන්න පුළුවන්. මේ විදිහට සියලු හැකියාවන් ඒ ආත්මීය වශයෙන් දකින්නට සත්වයක් හැටියට පුද්ගලයෙක් හැටියට එහෙම නැත්නම් ඒ සත්වයාගේ පුද්ගලයාගේ ක්‍රියාකාරකම් හැටියට දකින්නට පෙළඹෙනවා. එතකොට සංස්කාරයන් ආත්මීය වශයෙන් ගන්නවා. ඊළඟට විඥානයන් කියලා කියන්නේ චක්කු විඥාන, සෝත විඥාන, ධාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන. මම දැක්කා. එතකොට මම දැක්කා කියනකොට දැකලා තියෙන්නේ කවුද? මම. එතකොට මම කියන්නේ ඒ ආත්මයයි, ඒ ආත්මයට දකින්නට පුළුවන්. එහෙම නැත්නම් මගේ දැකීම, මගේ ඇසීම පිරිසිදුයි, මගේ දැකීම පිරිසිදුයි. මේ විදිහට ගන්නකොට මම කියලා එක්තරා පුද්ගලයෙක් ඉන්නවා. ඒ පුද්ගලයාට හොඳට අහන්න පුළුවන්, හොඳට දකින්න පුළුවන්, හොඳට කල්පනා කරන්න පුළුවන්, හොඳට හිතන්න පුළුවන්. මේ සියලු හැකියාවන් ඒ පුද්ගලයාට පවතිනවා. මේ විදිහට චක්කුසෝත ඝාන જીවහා කාය මනෝ විඥානයන් අපි උපාදාන කරගෙන දෘෂ්ටිගතික වුණාම ඒ ගති ලක්ෂණ වලින් යුක්ත වූ යම්කිසි පුද්ගලයෙක් ක්‍රියාත්මක වෙනවා කියන සයින්. ඒත් මේ විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ පංචෝපාදානස්කන්ධය තුලින්ම අපට සක්කාය දිට්ඨිය නිර්මාණය වෙන්න පුළුවන්. සක්කාය කියලා කිව්වේ පංචෝපාදානස්කන්ධය. ඒ පංචෝපාදානස්කන්ධය නිසා ඇතිවෙන වැරදි වැටහීම. කොහොමද වැරදි වැටහීම? සත්වයේක්‍ය පුද්ගලයේක්‍ය ඒ සත්‍යයට මේ හැකියාවන් තියෙනවා, ඒ පුද්ගලයාට මේ හැකියාවන් තියෙනවා කියලා මේ රූප වේදනා සංඥා සංඛාර විඥානයන් පාදක කොටගෙන ආත්මීය සංකල්පයක් නිර්මාණය වෙනවා. සත්ව පුද්ගල සංඥාවක් නිර්මාණය වෙනවා. යම්කිසි කෙනෙක් මෙහි ක්‍රියාත්මක වෙනවා වගේ හැඟීමක් ඇති වෙනවා. අන්නේ හැඟීම තමයි සක්කාය දිට්ඨියයි කියලා හඳුන්වන්නේ. ඊළඟට ඒ සක්කාය දිට්ඨිය අපි කොහොමද දුරු කරගන්නේ? දැන් අපේ පංචස්කන්ධය කියන්නේ කුමක්ද කියලා පැහැදිලි කරගත්තා. පංච උපාදානස්කන්ධයයි කියලා කියන්නේ කුමක්ද කියලා පැහැදිලි කරගත්තා. ඒ පංච උපාදානස්කන්ධය නිසා සක්කාය දිට්ඨිය උපදින්නේ කොහොමද කියලා යම් ප්‍රමාණයකින් පැහැදිලි කරගත්තා. ඊළඟට අපිට මේ ධර්මදේශනාවේදී ඊළඟට අවධානය යොමු කරන්නේ අවසාන කොටසට ඒ සක්කාය දිට්ඨිය දුරු කරගන්නට අපි කුමක් කළ යුතුද? දැන් සක්කාය දිට්ඨිය හටගත්තේ කොමක් නිසාද? අර පංචස්කන්ධය උපාදාන කරගෙන ඒ පිළිබඳව වැරදි දෘෂ්ටිය හටගන්නේ. එහෙනම් මේ වැරදි දෘෂ්ටිය දුරු කරන්නට ඕන. වැරදි දෘෂ්ටිය දුරු කරන්නට නම් පංච උපාදානස්කන්ධය පිළිබඳව නිවැරදි වැටහීමක් ඇති කරගන්න. පංච උපාදානස්කන්ධය පිළිබඳව නිවැරදි වැටහීමක් ඇති කරගන්න නම් පංචස්කන්ධය පිළිබඳව නිවැරදි වැටහීමක් ඇති කරගන්න ඕන. පංචස්කන්ධය පිළිබඳව නිවැරදි වැටහීමක් ඇති කරගන්නට නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉති රූපං ඉති රූපස්ස සමුදයෝ ඉති රූපස්ස අත්ථංගමෝ. මේ රූපයයි මේ රූපේ හට ගැනීමයි මේ රූපේහි අභාවයයි. මේ ඇතිවීම නැතිවීම හේතුඵල වශයෙන් සිද්ධ වෙන මේ ක්‍රියාවලිය සහ මේ අනිත්‍ය ලක්ෂණය ප්‍රකටව දකින්නට අපි විදර්ශනා නුවණ ටිකෙන් ටික අවදි කරගත යුතුයි. ඒ කියන්නේ පින්නතුනේ දැන් මෙතන සත්වයක්වත් පුද්ගලයෙක්වත් ආත්මයක්වත් ක්‍රියාත්මක වෙනව නෙවෙයි කියන අදහස අපේ මනසේ තහවුරු වෙන්නට ඕන සක්කාය දිට්ඨිය දුරු වෙන්න. නමුත් ඒක දුරු කරන එක ඒක තහවුරු කරගන්න එක පහසු නැහැ. කුමක් නිසාද? අපි සරල උදාහරණයක් හැටියට ගත්තොත් දැන් පාරේ යන බස් එකක් කාර් එකක් දිහා බැලුවෙන් පස්සේ අපි හොඳටම දන්නවා මේ කාර් එක ඇතුලේ ඒක ක්‍රියාත්මක කරන රියදුරෙක් ඉන්නවා. ඒ බස් එක ඇතුලේ ඒක ක්‍රියාත්මක කරන රියදුරෙක් ඉන්නවා. ඒතකොට මේ රියදුරා විසින් තමයි මේ කාර් එක බස් එක එක් විදිහට හසුරවන්නේ කියලා අපි කවුරුත් දන්නවා. හැබැයි දැන් බස් එකක් වේගෙන් අනිත් බස් පසු කරගෙන යනකොට අපිට හිතෙන්නේ මොකක්ද? අන්න අර බස් එක යන වේගය. මේ බස් එක අනිත් බස් පසු කරගෙන යනවා. එතකොට දැන් බස් එක අනිත් බස් පසු කරගෙන යනවා නෙමෙයි අර රියදුරා තමයි මේක කරන්නේ. ඒක අපි දන්නවා වුණාට දැන් බස් එක තමයි මේ අනිත් ඔක්කොම පහු කරගෙන යන්නේ වගේ සංඥාවක් අපේ මනසේ දන්නා කාරණය සම්බන්ධවත් ඇති වෙනවා. ඊළඟට රොබෝ යන්ත්‍රයක් ගත්තන් පස්සේ රොබෝ යන්ත්‍රය කියලා කියන්නේ ලෝහ සහ අවශේෂ ද්‍රව්‍ය වලින් නිර්මාණය කරපු විද්‍යුත් පරිපථයක් එක්කලා ක්‍රියාත්මක වෙන යම්කිසි උපකරණයක්. එතකොට ඒක අපි දන්නවා වුණාට
ඒ රොබෝ ක්‍රියාත්මක වෙන ස්වරූපය බැලුවෙන් පස්සේ අපිට හිතෙනවා රොබෝ කෙනෙක්, ඒ රොබෝ වැඩ කරනවා, ඒ රොබෝට දේවල් පිළිබඳව දැනෙනවා, ඒ රොබෝට හිතලා වැඩ කරන්නට පුළුවන්. එතකොට මේ රොබෝ කෙනෙක් තමයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් මේ උපකරණයක් කියන කාරණය අපි හොඳටම දන්නවා වුණත් ඒ උපකරණය කියන සංඥාව මතු කරගන්නට පහසු නෑ ඒ වැඩ කරන ස්වරූපයත් එක්ක. ඉතින් එච්චර පැහැදිලිව දන්නා කාරණයක් සම්බන්ධවත් අපට පුද්ගල සංඥා මතුවෙනකොට මේ පංචස්කන්ධයේ නැමැති සියුම් ක්‍රියාකාරීත්වය පිළිබඳ පුද්ගල සංඥාව, සත්ව සංඥාව, ආත්ම සංඥාව දුරු කිරීම පහසු කාර්යයක් නෙමෙයි. ඒ සඳහා තථාගතයන් වහන්සේ දේශනා කරනවා නැවත නැවතත් උත්සාහ කළ යුතුයි මේ රූපය, මේ වේදනාව, මේ සංඥාව, මේ සංස්කාර, මේ විඥානයන්ගේ ක්‍රියාකාරීත්වය හේතුඵල වශයෙන් සහ ත්‍රිලක්ෂණ වශයෙන් දකින්න. අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන් දකින්නදී. අනිත්‍ය වශයෙන් හරියට හඳුනාගත්තොත් දුක්ඛ අනාත්ම ස්වરૂපයන් අපට තේරුම් ගන්නට පහසුයි. අනිත්‍ය බව පහසුවෙන් තේරුම් ගන්නට නම් හේතුඵල වශයෙන් ඒවා ක්‍රියාත්මක වෙන ආකාරය පරිස්සමින් තේරුම් ගන්නට ඕන. එතකොට මූලික වශයෙන් මේ රූපය කියන්නේ මොකක්ද? දැන් රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංචස්කන්ධය ගත්තන් පස්සේ ඒ පහ කොටස් දෙකකට බෙදලා දක්වනවා නාම රූප කියලා. එතකොට නාම කියලා කියන්නේ මානසික කොටසයි, රූප කියලා කියන්නේ අවශේෂ කොටසයි. එතකොට රූපය අපි වෙන් කරලා අරගත්තාම ඒ රූපය කියන තැන දැන් අපිට හුඟක් වෙලාවට මම ලස්සනයි, මට හයිය තියෙනවා, මට දේවල් කරන්න පුළුවන් කියලා ඇති වෙන්නෙම මූලික වශයෙන් මේ රූපය සම්බන්ධයි. එතකොට වේදනා සංඥා සංඛාර පිළිබඳව ඒවා ඇති වෙනවා. නමුත් මේ කලවම් වෙලා එකට බද්ධ වෙලා ඇති වෙනකොට මේ කුමක් සම්බන්ධවද ඇත්තට මේක ඇති වෙන්නේ කියලා අපිට වෙන් කරගන්න පහසු නෑ. උදාහරණයක් හැටියට අපි සඳහන් කළානේ අර රොබෝ යන්ත්‍රය ගැන. දැන් රොබෝ යන්ත්‍රයේ අර යකඩ ටිකද මේ ක්‍රියාත්මක වෙන්නේ නෑ. එහෙම නෑ කියලා අපිට තේරෙනවා. එහෙම නැත්නම් මේ යකඩ ටික එකින් එකට සම්බන්ධ කරලා තියෙන තැන් වලින්ද මේ ක්‍රියා කරන්නේ. එහෙමත් නෑ. එහෙම නැත්නම් වෙනත් අර සංඥා හඳුනා ගන්නා කැමරා වලින්ද මේක කරන්නේ. ඒකෙනුත් නෙමෙයි. එහෙමනම් විදුලියෙන්ද මේක ක්‍රියාත්මක වෙන්නේ. මේ විදිහට එකින් එක වෙන් කරලා ගත්තාම එක තැනකවත් සත්වයක් පුද්ගලයෙක් නැහැ කියලා අපිට පැහැදිලිව පේනවා. හැබැයි මේක යලි මේ අභ්‍යාසය කරනකොට තමයි මෙතන එකින් එකට සම්බන්ධ වෙලා ක්‍රියාත්මක වෙන ශක්ති සමූහයක් විනා අන් කිසිවක් නැහැ කියන එක අපිට පැහැදිලිව පේනවා. නමුත් ඒක හඳුනා ගන්න අපට ප්‍රධාන බාධකයක් වෙනවා අර බාහිරින් එක්තරා හැඩහුරුකමක් ඇතුව යම් කිසි සටහනක් ක්‍රියාත්මක වෙනවා පෙනීම. ඒ කියන්නේ රූපස්කන්ධයේ ක්‍රියාකාරීත්වය අපට සත්පුද්ගලයෙක් නැහැ කියන බව අවබෝධ කරගන්නට ප්‍රධාන බාධකයක් වෙනවා. ඒ නිසා කායගත සතිය තුලින්, කායානුපස්සනාව තුලින් මේ රූපය බෙදා විනිවිද දකින්නට වෑයම් කළ යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ කියන්නේ මේ රූපස්කන්ධයේ දල වශයෙන් බෙදනකොට මෙතන තියෙන්නේ කෙස්ලොම්, නියදත්, සම්මා, සැටනහර ආදී දෙතිස් කුණපයක් කියලා අපි බෙදලා වෙන් කරලා දකින්නට උත්සාහ කරනවා. තවත් සියුම් විදිහට බෙදා දක්වනකොට මෙහි තියෙන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා කියන මේ මූලික රූප කලාප සමූහයක් කියන බව අපි හඳුනා ගන්න. තවත් බෙදා සියුම් විදිහට බලනකොට මෙහි සතර මහා ධාතුනොත්, සතර මහා භූතයනොත් ඒවා හා බැඳී පවතින තවත් රූප කොටාශයනොත් කියන රූප 28ක් මෙහි පවතිනවා කියලා සියුම් විදිහට වෙන් කරලා දකිනවා. මේ විදිහට තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් නුවණ මෙහෙवला ටිකෙන් ටික හඳුනා ගන්නට උත්සාහ කරන්න ඕන. මේ රූපයයි කියලා කියන්නේ ඇත්තටම සත්වයක, පුද්ගලයක, ආත්මයක, මම කියලා ගන්නට පුළුවන් කිසිවක් මෙහි ඇත්තේ නැහැ කියලා. අපි උදාහරණයක් හැටියට මලකඳක් ගත්තොත් ඒ මලකඳ තුල සත්වයක හැටියට, පුද්ගලයක හැටියට, ආත්මයක් හැටියට දකින්න පුළුවන් කිසිවක්ම නැහැ. එතකොට මේ කයෙහි ආයුෂ, ඒ වගේම උණුසුම, විඥානය කියන මේ ටික බැහැර කළයින් පස්සේ මෙතන පවතින්නේ මලකඳක් පමණයි. එතකොට මේ මලකඳක් හැටියට නැතිව යම්කිසි ජීව ගුණයක් ඇතිව ක්‍රියාත්මක වෙන්නේ උණුසුම නිසා. ඒ උණුසුමත් එක්කලා ජීව ගුණේ බොහෝ කාලයක් නදා පවතින්නේ ආයුෂත් එක්කලා. ඒ ආයුෂ තීරණය වෙන්නේ කර්ම ශක්තියත් එක්කලා. ඒතර කර්ම ශක්තියත් ආයුෂත් ඒ උණුසුමත් එක්කලා ක්‍රියාත්මක වෙන මේ ජීව ගුණයෙන් යුක්ත වූ
රූප සමූහය සක්‍රිය කරවන්නේ කුමක් විසින්ද? විඥානය විසින්. අර බස් එක ක්‍රියාත්මක කරන්නට ඇතුළේ ඉන්න රියදුරා ක්‍රියාත්මක වෙන්න වගේ. දැන් බස් එකට ක්‍රියාත්මක වෙන්නට පුළුවන් යම්කිසි ශක්තියක් සපයනෝ එහි එන්ජිම හරහා විදුලිය ක්‍රියාත්මක කිරීම. ඒතකොට විදුලිය ක්‍රියාත්මක කරලා එන්ජිම පණ ගැන්වුවායින් පස්සේ ඒ වාහනය ඉදිරියට ඇදෙනවා. දැන් ඒකට රියදුරෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේ මේ කයෙහි ජීව ගුණය තියෙනකොට, උණුසුම තියෙනකොට, ආශ තියෙනකොට මෙහි යම්කිසි ජීවී බවක් තියෙනවා. එතකොට යම් යම් ආකාරයට මේ කය සක්‍රිය කරන්නට පුළුවන්. හැබැයි අර එන්ජිම පණ ගන්නලා වාහනය ක්‍රියාත්මක කළාට එහි රියදුරා නැත්තම් ඒ පිළිබඳව කිසිම පාලනයක් මේක අතන්ට යන්නට ඕන මෙතනට යන්න ඕන මේ වෙලාවේ නවත්තන්න ඕන මේ වෙලාවේ වේගය වැඩි කරන්න ඕන අඩු කරන්න ඕන ඒ කිසිවක් කරන්නට බෑ එහි රියදුරා නැත්තම්. අන්න ඒ වගේ කයෙහි ජීව ගුණය තියෙනවා නම් කයෙහි සක්‍රිය භාවය පවතිනවා. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් යම් කිසි කෙනෙක් සිහි නැතුව ඉන්නවා. ඒතර සිහි නැතුව ඉන්නකොට ඒ පුද්ගලයාගේ සිත පවතිනවා. හැබැයි මේ කය මෙහෙවන්නට ඒ සිත ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ස්නායු පද්ධතිය මොළය හරහා මේ කයට විධාන දීලා කය ක්‍රියාත්මක කරන සක්‍රිය කරන්නට ඒ විඥානය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. විඥානයේහි එන පණිවිඩ කයට දැනුම් දීමේ පද්ධතිය අක්‍රිය කරනවා. ඒතර අක්‍රිය කළාන් පස්සේ හැබැයි කයෙහි ජීවය තියෙනවා. කයෙහි ප්‍රාණය තියෙනවා. ප්‍රාණය තියෙන නිසා ජීවය තියෙන නිසා මේ කය සක්‍රිය වූ කයක් හැටියට හඳුනා ගන්නවා. මල කඳක් නෙමෙයි. හුස්ම ගන්නවා මේ පද්ධති ක්‍රියාත්මක වෙනවා. ඒතර ශ්වසන පද්ධතිය, රුධිර සංසරණ පද්ධතිය, ජීර්ණ පද්ධතිය ආදී මේ පද්ධතීන් ක්‍රියාත්මක වෙනවා. පද්ධතීන් ක්‍රියාත්මක වෙන්නේ අර එන්ජිම බල ගැන්වුවයින් පස්සේ වාහනේ ක්‍රියාත්මක වෙන්න වගේ මේවා ක්‍රියාත්මකයි. හැබැයි පරිපාලනයෙන් තොරයි කුමක් නිසාද? අර රියදුරා හා සමාන වූ විඥාණය මේ කයට සම්බන්ධව ක්‍රියාත්මක නොවන නිසා. එතකොට රියදුරා ඒ වාහනය තමන්ගේ පාලනයට නතු කරගත්තන් පස්සේ අවශ්‍ය විදිහට හසුරවන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි විඥාණය මේ කයට බද්ධ වෙලා සක්‍රිය වෙන්නට පටන් ගත්තන් පස්සේ විඥානයේ විසින් සිතන, කල්පනා කරන, මෙහෙවන ආකාරයට කය ක්‍රියාත්මක වෙන්නට පටන් ගන්නවා. එතකොට එහෙම නොවේ නම් සැබවින්ම මේ කය මලකඳක් හා සමානයි. පඨවි ගුණය කියලා කියන්නේ සත්වයක්වත් පුද්ගලයෙක්වත් ආත්මයක්වත් නෙමෙයි. ආපෝ ගුණය කියලා කියන්නේ තේජෝ කියලා කියන්නේ වායෝ කියලා කියන්නේ වර්ණ කියන්නේ ගන්ධ කියන්නේ රස කියන්නේ ඕජා කියන්නේ මේ කිසිවක් සත්වයක්වත් පුද්ගලයෙක්වත් නෙමෙයි. ඊළඟ උණුසුම කියන්නේ සත්වයක්වත් පුද්ගලයෙක්වත් නෙමෙයි. ඒ වගේම ඒ උණුසුමත් එක්කලා යම්කිසි සජීවී ගතියක් ජීව ගුණයක් පහළ වෙනවා. දැන් ගහක් කොලක් ගත්තා වුණත් යම්කිසි ජීව ගුණයක් තියෙනවා. ඒ ගහ වැඩෙනවා. රස උරා ගන්නවා. උරාගෙන පෝෂණය වෙනවා. එතකොට නමුත් එතන සත්වයේ පුද්ගලයෙක් කියලා ගන්නට දෙයක් නැහැ. ඒ වගේ මේ ශරීරයේ ජීව ගුණය ක්‍රියාත්මක වුණා කියලා එතනත් සත්වයේ පුද්ගලයෙක් නැහැ. හැබැයි අර අක්‍රීය මලකඳකට වඩා මේ ජීව ගුණය ක්‍රියාත්මක වුණාම සක්‍රීය වෙනකොට අපිට අරීට වැඩි සත්ව පුද්ගල සංඥාවක් ඒත් එක්කලා ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. හරියටම අර රොබෝ යන්ත්‍රයට විද්‍යුතය සම්බන්ධ කරලා සක්‍රීය කරනකොට අපිට සත්ව පුද්ගල සංඥාව එන්නාසේ. ඊට පස්සේ තවදුරටත් එහි කැමරා වලින් අර සංඥා හඳුනා ගන්නා උපකරණ වලින් සංඥා හඳුනාගෙන අවශ්‍ය විදිහට ප්‍රතිචාර දක්වනකොට අපිට වඩාත් ඒ සත්ව පුද්ගල සංඥාව තහවුරු වෙනවා. ඒ වගේ මේ කයෙහි විඥානය ක්‍රියාත්මක වෙලා කැමති විදිහට කය හසුරුවනකොට, කතා කරනකොට, සිතනකොට, කල්පනා කරනකොට, අවශේෂ දේවල් වලට ප්‍රතිචාර දක්වනකොට අපිට වඩාත් මෙතන සත්වයක් ඉන්නවා කියන ස්වභාවය තහවුරු. ඉතින් මෙහි සත්වයේ පුද්ගලයෙක් නැහැ කියන සංඥාව තහවුරු කරගන්නට දීර්ඝ කාලයක් මුළුල්ලේ රූපය වෙනම අරගෙන වෙන් කොට සියුම් වශයෙන් බෙදා වෙන්කොට විදර්ශනා කරන්නට ඕන. වේදනාව අරගෙන, සංඥාව අරගෙන, සංස්කාර අරගෙන, විඥානය අරගෙන එසේ බෙදා බලන තරමට තමයි මේ කිසිවක සත්පුද්ගල ස්වરૂපයක් නැහැ. හැබැයි මේ සියල්ල එකට එක්ව ක්‍රියාත්මක වෙනකොට අර උපකරණයක් ක්‍රියාත්මක වෙනාසේ අන්‍යෝන්‍ය සහදායකත්වයෙන් මෙතන යම්කිසි ක්‍රියාකාරීත්වයක් ඇති වෙනවා කියන බව අපිට වටහා ගන්න පුළුවන්. එතකොට
ධර්මයේ සඳහන් වෙනවා හරියට ඒ අංගෝපාංග එකතු කරලා යම් යන්ත්‍රයක් යම් උපකරණයක් යම් රථයක් ක්‍රියාත්මක වෙන්නාසේ මේ ශරීර අංගෝපාංග සහ විඥාණය එකතු වුනහම මේ ජීවිතය නැමැති එහෙම නැත්නම් මේ පංචස්කන්ධය නැමැති රථය මේ උපකරණය සක්‍රිය වෙනවා. ඒ සක්‍රිය භාවයේ සියුම් බව නිසා තමයි අපිට එතන සත්වයේ පුද්ගලයෙක් නැහැ කියන කාරණය පැහැදිලිව වටහා ගන්නට දුෂ්කර වෙන්නේ. ඒ නිසා තථාගතයන් වහන්සේ දේශනා කරනවා ඉති රූපං මේ රූපයයි. ඉති රූපස්ස සමුදය මේ රූපේ හට ගැනීම. ඒතර රූපය කොහොමද හටගන්නේ? ඒ රූපේ හට ගන්නට අදාළ වෙන හේතු සාධක ධර්මයේ පැහැදිලි කරනවා සිත නිසා රූප හටගන්නවා. ඊළඟට උණුසුම නිසා රූප හටගන්නවා. ඊළඟට ආහාරය නිසා රූප හට ගන්නවා. කර්ම ශක්තිය නිසා රූප හට ගන්නවා. කර්ම ශක්තිය සහ සිත ආහාර මේවා සම්බන්ධ වෙන්නේ විඥානයක් සහිත තැනකට. විඥානයේ රහිත තැනක ඍතුජ රූප පවතිනවා. ඍතුජ රූප කියන්නේ සීතෝෂ්ණ නිසා හට ගන්නා රූප. ඒතර රූප හටගන්නේ කොහොමද? රූප ඇති වෙන්නේ කොහොමද? ඒ සීතෝෂ්ණ වල වෙනස් වීම නිසා රූප අභාවයටපත් වෙන්නේ කොහොමද? එතකොට හේතුඵල වශයෙන් ඒවා එකින් එක දැන් එක් රූපයක් හටගෙන නිරුද්ධ වුණාට ඒක අඛණ්ඩව පරම්පරාවක් හැටියට දිගින් දිගට පවතින්නේ කොහොමද? මේවා පිළිබඳව ගැඹුරින් අධ්‍යයනය කරනකොට තමයි අපිට එහි සත්‍යයක් නැහැ කියන කාරණය ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන්. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ හේතුඵල වශයෙන් රූපය හටගන්නා ආකාරය වගේම ඒ හටගන්නා රූපය ෂණයක් පාසා වහා බිඳී යනවා. අනිත්‍ය ධර්මය. ඇයි? හේතු ප්‍රත්‍යයෙන් හටගන්නා සියල්ලකම ධර්මතාවය තමයි කිසිවක් ඉතිරි නොවි වහා බිඳී යන බව. එතකොට වේදනාව කියන්නේ සංස්කාර ධර්මයක්. එයත් හටගත් තැනම බිඳී යනවා. කිසිවක්ම ඉතිරි නොවි. සංඥාව කියන්නේ සංඛාරය කියන්නේ විඥානය කියන්නේ සංස්කාර ධර්ම. ඒවත් හටගත් සැනින්ම කිසිවක් ඉතිරි නොවි වහා බිඳී යනවා. එහෙමනම් හටගත් සැනින්ම සියලුම නාම රූප ධර්ම සියලුම සංස්කාර ධර්ම වහා බිඳී යනවා නම් කිසිවක්ම ඉතිරි නොවි කවුද මෙතන ජීවත් වෙන්නේ? කවුද මෙතන සක්‍රිය වෙන්නේ? එහෙමනම් මේ සක්‍රිය භාවය තීරණය වෙන්නේ ඒ නාම රූප ධර්මයන්ගේ අන්‍යෝන්‍ය ක්‍රියාකාරීත්වය මත විනා ඒවා වෙන් කොට විග්‍රහ කරගත්තයින් පස්සේ වෙන් කළාට පස්සේ ඒ එකකටවත් තනිව ක්‍රියාත්මක වීමේ හැකියාවක් නැහැ. කිසිම රූප කොටාශයකට එතන ඇති වෙලා එතන නිරුද්ධ වෙනවා හැරෙන්නට ඇති වුණු රූප කලාපයක් තව තැනකට යාමේ හැකියාවක් නැහැ. එහෙනම් කය කොහොමද ඉදිරියට ක්‍රියාත්මක වෙන්නේ? කකුල ඔසවලා කොහොමද යන්නේ? පින්නතුනි ඒක නාම රූප ධර්ම සමූහයක ක්‍රියාකාරීත්වය. ඒක අපිට වටහා ගන්නට බැරි වෙන්නේ කුමක් නිසාද? ඝණයෙන් වැසී පවතින නිසායි කියලා පූර්වාචාර්යවරු සඳහන් කරනවා. කුමක්ද ඝණය කියලා කියන්නේ? ඒ රූප සමූහයක් හැටියට ජනිත වෙනවා. එතකොට විඥානයන් සමූහයක් ක්‍රියාත්මක වෙනවා. ඒ සමූහය අපිට එකක් හැටියට තමයි ප්‍රකට වෙන්නේ. දැන් කන්දක් හැටියට අපිට පේනවා. කන්ද කියලා කියන්නේ එකක් නෙමෙයි. එතන තියෙන්නේ කුඩා වැලි කැට, පස් කැට, ගල් කැට සමූහයක්. ඒතර වැලි කැට, පස් කැට, ගල් කැට කියන ඒවා ආපහු පුංචි රූප කලාප සමූහයක්. මේ විදිහට බෙදා වෙන් කරලා බැලුවෙන් පස්සේ එතන එකක් නෙමෙයි පවතින්නේ. නමුත් ඒ කුඩා අංශු වලට වෙන් කිරීමක් නැතිව අපි සරලව බැලුවෙන් පස්සේ අපිට පේන්නේ එක කන්දක් හැටියට. අන්න ඒ වගේ එක කයක් හැටියට පෙනෙන මේ ශරීරය රූප කලාප සමූහයක්. එක සිතක් හැටියට පෙනෙන මේ මනෝභාවයන් එහෙම නැත්නම් අපේ නාම ධර්මය සිත් සමූහයක්. ඒ වගේම එකම විදිහට පවතින ගුණාංග හැටියට පෙනෙන මේ චෛතසික ධර්ම වහා ඇති වෙලා නැති වෙන චෛතසික සමූහයක්. ඒතර යම් කිසි කෙනෙකුට යන්නට ඕනේ කියලා හිතනකොට ඒ තනත්තාට ඒ චේතනාව පහළ වෙනවා. ඒ චේතනාවෙන් වායෝ රූපයක් නිර්මාණය කරනවා. ඒ වායෝ රූප ධාතුව විසින් ඉදිරියෙන් වායෝ රූප ධාතුව හට ගන්නකොට මේ පඨවි ආපෝ තේජෝ වායෝ වලින් යුක්ත වූ මේ කය ඒ ඇතිවෙච්ච රූප කලාප ටික එතනම නිරුද්ධ වෙනවා. ඉදිරියෙන් තව රූප කලාප හට ගන්නවා. එයත් නිරුද්ධ වෙනවා. ඉදිරියෙන් තවත් රූප කලාපයක් හට ගන්නවා. මෙසේ ක්‍රියාත්මක වෙනවා විනා හටගත් රූප කලාපේ තවත් තැනකට යාමේ හැකියාවක් නැහැ.
දැන් මේක පැහැදිලි කරන්න මීට පෙර දිනකත් අපි උදාහරණයක් සිහිපත් කළා පින්නතුනේ. දවසක් පුංචි කාලේ අපේ වෙසක් පොයට තොරණක් බලන්නට ගියා. ඒ තොරණය දැන් පින්නතුන් දන්නවා තොරණවල අර යම්කිසි ලී පුවරුවක හරි එහෙම නැත්නම් කාඩ්බෝඩ් වලින් හදපු පුවරුවක හරි විදුලි බල්බ සමූහයක් සවි කරලා තියෙනවා. එතකොට බුදුරැස් මාලාවක් හැටියට ඒ විදුලි බල්බ වලින් අර ආලෝකයේ විහිදෙන විදිහ පෙන්වනවා අපිට. ඒතර ආලෝකයේ විහිදෙනවා පෙන්වුවට දැන් ඒ ආලෝකය තනකින් තනකට ගමන් කරනව නෙමෙයි. එක් තැනක සවි කරලා තියෙන බල්බයකට සිදු කළ හැකි බල්බය දැල් වෙලා නිවි යන එක විතරයි. එතකොට ඊට ටිකක් එහැයින් සවි කරලා තියෙන බල්බය නැවත දැල් වෙලා නිවි යනවා. ඊට පස්සේ ඊට එහැයින් තියෙන බල්බය දැල් වෙලා නිවි යනවා. මේක වේගවත්ව සිද්ධ වෙනකොට අපිට පෙනෙනවා බුදුරජාණන් වහන්සේගේ රූපයෙන් බැහැරට අර ආලෝක ධාරාවක් නිකුත් වෙනවා. ඒතර එතන ආලෝක ධාරාවක් නිකුත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ තොරණේ සකසලා තියෙන්නේ තනකින් තනකට යන්න පුළුවන් විදිහට නෙමෙයි එකම තන සවි කරලා තියෙන බෝඩ් එකේ සවි කරලා තියෙන බල්බ් සමූහයක් විතරයි තියෙන්නේ. එක බල්බයකට පුළුවන්කම තියෙන්නේ පත්තු වෙලා නිවි යන්නට පමණයි. නමුත් වේගයෙන් ඒ බල්බේ නිවි යනකොටම ඊළඟ බල්බේ දැල් වෙනවා. ඒ බල්බේ නිවි යනකොටම ඊළඟ බල්බේ දැල් වෙනවා. මෙහෙම අඛණ්ඩව වේගවත්ව මේ ක්‍රියාවලිය සිද්ධ වෙනකොට රශ්මි ධාරාවක් බහැරට විහිදී යනාසේ අපට දැర్శණය වෙනවා. ඉතින් අපි මේ පුංචි කාලේ තොරණ බලන්නට ගිය අවස්ථාවේ අපි තවත් සිද්ධියක් දුටුවා. මේ බුදුරැස් මාලාවටත් වඩා අපේ සිද්ගත්තු කාරණයක් වුණා. ඒ කාලේ අපට වැටහුන්නේ නැහැ. දැන් ධර්මානුකූලව හිතලා බලනකොටයි එහි ස්වභාවය මනාව වටහා ගන්නට පුළුවන් වෙන්නේ. එක්තරා රජ කෙනෙක් දුන්නක් අතට අරගෙන ඊතලයකින් ඉන් එහා හිටපු කෙනෙකුට විදිනවා. එතකොට දැන් දුන්න අතට අරගෙන ඊතලය තියලා විදිනකොට ඊතලයේ නික්ම යන ස්වභාවය දක්වන්නේ අර විදුලි බල්බ වලින්. දැන් අර තනත්තාගේ දුන්නෙන් ඊතලය නික්මනවා පෙන්නකොට ඊතලයේ හැඩයෙන් යුක්තව අර විදුලි බල්බ දැල්වෙනවා. දැන් ඊතලයේ ඉදිරියට යනවා පෙන්වන්නේ කොහොමද? අර එක්තැනක දැල්වුණු විදුලි බල්බ ටිකේ පසුපස කොටස නිවෙනවා. නිවි යනකොට තව ඉදිරියෙන් නැවත බල්බ සමූහයක් දැල්වෙනවා. නැවතත් පිටිපසින් කොටසක් නිවෙනවා. නැවතත් ඉදිරියෙන් දැල්වෙනවා. මේක වේගවත්ව සිද්ධ වෙනකොට මෙතනින් නික්මුණු ඊතලේ අනිත් පැත්තට ගිහිලා අනිත් පුද්ගලයාගේ ශරීරයේ ඇනෙන ස්වභාවයක් අර බල්බ වලින් පෙන්නලා තියෙනවා. එතකොට ඒ බල්බයක් එතනින් ගැලවිලා අනිත් තැනකට යන්නේ නැහැ. ඒ පුවරුවේ සවි කරලා තියෙන බල්බ එහෙමම තියෙනවා. නමුත් කුමක්ද සිද්ධ වෙන්නේ? මුලින් මේවා එතනම නිරුද්ධ වෙනවා. ඊළඟට බල්බ දැල් වෙනවා. අන්න ඒ වගේ යම් කෙනෙකුට යන්න ඕන කියලා හිතනකොට ඒ යන්න ඕන කියලා ඇතිවෙච්ච සිතත් එක්කලා ඒ පුද්ගලයාට රූප කලාප සමූහයක් ක්‍රියාත්මක වෙනවා. ප්‍රධාන වශයෙන්ම චිත්තජ වායුවක් උපදිනවා. ඒ චිත්තජ වායෝ රූප ධාතුව විසින් මේ කයෙහි යම්කිසි තෙරපීමක් ඇති කරනවා. ඒ තෙරපීම නිසා එහි හටගත්තා වූ රූප කලාප එහිම නිරුද්ධ වෙනකොට අර වායෝ ධාතුවෙන් ඇති කරන තෙරපීමත් එක්කලා ඊට ඉදිරියෙන් රූප කලාප සමූහයක් හටගන්නවා. එයත් එහිම නිරුද්ධ වෙනවා. ඊළඟ තෙරපීමත් එක්කලා ඊට ඉදිරියෙන් රූප කලාප සමූහයක් හටගන්නවා. මේ විදිහට අතිශයින් වේගවත්ව සිද්ධ වෙනකොට මේ රූපය ඉදිරියට ක්‍රියාත්මක වෙනවා වගේ ස්වરૂපයක් අපට පෙනෙනවා දැනෙනවා. දැන් එතකොට අපට බැලූ බැල්මට මෙහි පුද්ගලයෙක් ගමන් කරනවා වගේ පෙනුනට මේ රූප කලාපවල ක්‍රියාකාරීත්වය අර නාම ධර්මයන් අනුව මූලික චේතනාව අනුව ඒ චේතනාවට අනුව හටගත්තා වූ වායෝ රූපයට අනුව ක්‍රියාත්මක වෙනවා. නමුත් ඒ විග්‍රහ කොට නොදකින තාක්කල් මෙය නාම රූප ධර්මයන්ගේ ක්‍රියා සමූහයක් කියන එක අපිට වටහා ගන්නට පහසු වෙන්නේ. ඒක කතා කරන එකත් ඒ වගේ. යම් වචනයක් කියන්නට ඕන කියන සිතුවිල්ල ඇති වෙනකොට ඒ සිතුවිල්ල විසින් වචී විඤ්ඤාප්ති හැටියට ඇති කරනවා යම්කිසි වායෝ ධාතුව. ඒ වායෝ ධාතුව ඒ තැන්වල හැපිලා එළියට එනකොට ශබ්දයක් පිට වෙනවා. එතකොට ඒ ශබ්දය එක් එක් ආකාරයෙන් හසුරවන්නට චේතනා පහළ වෙනකොට ඒ ආකාරයට ඒ ශබ්ද තරංග ක්‍රියාත්මක වෙනවා. ඒ හඬ පිට වෙනවා. එතකොට ඔන්න කතා කරනවා කියන සටහනක් ක්‍රියාත්මක වෙනවා.
නමුත් ඒ ක්‍රියාත්මක වෙන්නට නාම රූප ධර්මයන් සමූහයක් අඛණ්ඩව ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාවලියේ සූක්ෂම ස්වභාවය නොදකිනකොට ඒ පුද්ගලයා කතා කරනවා කියන සංඥාව ඇති වෙනවා. ඔහු මට බැන්නාය, ඔහු මට දොස් කිව්වාය, ඔහු මට හොඳ කිව්වාය. මේ සියල්ලක්ම පුද්ගලයෙකුගේ ක්‍රියාකාරීත්වයක් නොවේ. නාම රූප ධර්මවල ඒ අවස්ථාවට අනුව ක්‍රියාත්මක වීමක්. නමුත් ඒ ධර්මතාවයන් එහිම නිරුද්ධ වෙනවා. පසුව බලනකොට ඒ කිසිවක් එහි ඇත්තේ නැහැ කියන කාරණය නුවණින් වටහා ගන්නට දීර්ඝ කාලයක් විදර්ශනා නුවණින් ඒවා පරීක්ෂා කොට බැලිය යුතුයි. සබුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ රූපයයි, මේ රූපේ හටගන්නේ මෙහෙමයි, ඒ රූපේ නිරුද්ධ වෙන්නේ මෙහෙමයි. ඇයිද නිරුද්ධ වෙන්නේ? කවුරුවක් නිරුද්ධ කරනවා නෙමෙයි, හේතු ප්‍රත්‍යයෙන් හටගත්තා වූ සංස්කාර ධර්මයන්ගේ ස්වභාවයමයි වහා බිඳී යනවා. ඒ බිඳී යන්නේ කිසිවක් ඉතිරි කරලා නෙමෙයි, කිසිවක්ම ඉතිරි නොකොට. එහෙනම් කොහොමද මේක පවතින්නේ? ආපහු හේතු ප්‍රත්‍යයෙන් යලිත් හට ගන්නවා ඒ වගේ එකක්. ඒතර හේතු ප්‍රත්‍ය වෙනස් කළොත් ඊට වඩා වෙනස් ස්වરૂපයකින් තමයි හටගන්නේ. එතකොට තමයි අපට විපරිණාමයක් හෙවත් වෙනස් වීමක් ප්‍රකට වෙන්නේ. මේ විදිහට නාම ධර්මත් ඒ වගේ වේදනාව කියන එක ඒ අදාළ හේතු ප්‍රත්‍ය ඒ විදිහට පවතිනකොට තමයි ඒ වේදනාව හටගන්නේ. ඒ වේදනාව හටගත්තට ඒ එහිම නිරුද්ධ වෙනවා. නැවතත් ඒ හේතු සාධක තියෙන නිසා යලිත් ඒ වේදනාව නැවත නැවත හට ගන්නවා. හැබැයි අදාළ හේතු සාධක වෙනස් කළොත් එසැනින් ඒ වේදනාව වෙනස් වෙනවා. සංඥාවත් ඒ වගේ. සංඥාවක් යමක් පිළිබඳව යම් සටහනක් සංඥාවක් හැඳිනීමක් ඇති වෙනවා. ඒ හැඳිනීම එහිම නිරුද්ධ වෙනවා. මොකද ඒක හේතු ප්‍රත්‍යයෙන් හටගත්තු සංස්කාර ධර්මයක් නිසා. නමුත් නැවතත් ඒ හේතුම තියෙන නිසා යලි යලිත් ඒ සංඥාව හටගන්නවා. දැන් උපාදානයේ තියෙන බරපතලකම මෙතන තමයි අපිට දැනෙන්නේ. දැන් මුලින් අපට පුද්ගලයෙක් පිළිබඳව යම්කිසි සංඥාවක් ඇති වෙනවා. ඒ පුද්ගලයා මගේ හතුරෙක් කියන සංඥාව උපාදාන කරගත්තන් පස්සේ දැන් ඒ පුද්ගලයා පසු කාලයක අපට මුණ ගැහෙනවා. පසු කාලයක මුණ ගැහෙනකොට ඔහුට අපි පිළිබඳව සතුරුකමක් නැහැ. අපි සමග බොහොම මිත්‍රශීලීව හිතවත්ව තමයි ඔහු අපි වෙත එන්නේ. ආවා වුණාට ඔහු දකිනකොටම අර උපාදාන කරගත්තු සංඥාව මතුවෙනවා. මොහු මාගේ සතුරෙක් කියලා. ඒ සතුරෙක් කියන සංඥාව මතුවෙනකොට දැන් මොහු ඉන්නේ කවර ස්වરૂපයෙන්ද කියලා අපිට හඳුනා ගන්නට තරම් සිහි කල්පනාවක් අවදි වෙන්නේ නැහැ. පවතින වර්තමාන ස්වરૂපයේ පෙනෙන්නේ නැහැ. අපි සිහියෙන් තොරව අසිහියෙන් යුක්තව පූර්ව උපාදාන කරන ලද සංඥාව තමයි ග්‍රහණය කරගන්නේ. ග්‍රහණය කරනකොට අර හිතවත්කමේ මිත්‍රශීලීව එන මිතුරා සතුරෙකුගේ ස්වરૂපයෙන් තමයි අප විසින් හඳුනාගන්නේ. එයි උපාදානයේ දෝෂය නිසා. වර්තමානයේ ස්වභාවය සිහියෙන් දකින්නට බැරි. ඒකෙම අනිත් පැත්තත් සිද්ධ වෙන්නට පුළුවන්. පෙර දිනක අපිට බොහොම හිතවත්ව හිටපු කෙනෙක් පිළිබඳව අපි ඔහු අපේ මිත්‍රයෙක්, ඔහු මට ආදරය ඇති කෙනෙක් කියන සංඥාවක් ඇති කරගන්නවා. දැන් ඔහු අපිට හානියක් කරන්න, විපතක් කරන්නට සතුරු ස්වરૂපේ පැමිණෙනවා. පැමුණුනා වුණාට ඒ වර්තමාන ස්වરૂපය අපිට සිහියෙන් දකින්නට බෑ. අපි අර අතීත ස්වરૂපේ උපාදාන කරගන්න තියෙන නිසා මේ එන්නේ මගේ මිතුරාය, මට ආදරය කරන කෙනායි කියලා අපි සෙනෙහසින් ඒ පුද්ගලයාව ආදරයෙන් පිළිගන්නවා. ඇයි? අර පූර්ව උපාදානය නිසා. මෙන්න මේ විදිහට පින්නතුනේ අපිට ඒ පූර්ව සංඥා උපාදාන කර ගැනීම නිසා ඒවා තුලින් මිදී සිහියෙන් ලෝකය දකින්නට ප්‍රධාන බාධකයක් ඇති වෙනවා. නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ අවස්ථාවෙහිම එය නිරුද්ධ වෙනවා, කිසිවක් ඉතිරි නොවේ. මේ නාම ධර්ම සහ රූප ධර්ම හේතු ප්‍රත්‍යයෙන්ුයි හටගන්නේ. හටගෙන ආයේ කිසිවක්ම ඉතිරි නොවේ, එහෙම නිරුද්ධ වෙනවා. ඊළඟට ඒහා සමානම හේතු සම්පාදනය කළොත් විතරයි ඒ ප්‍රතිඵලය යලි යලිත් ඇති වෙන්නේ. නමුත් ඒ හේතුව වෙනස් කළොත් ඒ ප්‍රතිඵලය වෙනස් කරන්න පුළුවන්. මේ කාරණේ තේරුම් ගත්තන් පස්සේ Tamanට තමන් පිළිබඳව දැඩිව උපාදාන කරගෙන ඉන්න ඕනේ. මම දුර්වලයෙක්, මම ශක්තිය නැති කෙනෙක්, මම දුස්සීලයෙක්, මම පෞකාරයෙක්. එහෙම තැවි ඉන්න ඕනේ. ඒ తත්වය ඇති උනේ යම් හේතුවක් නිසාද? එය වෙනස් කළ හැකි. මම කියලා, සත්වයෙක් කියලා, පුද්ගලයෙක් කියලා අවිඤ්ඤාසී ස්වરૂපයක් මෙහි ඇත්තේ නැහැ. වෙනස් කළ නොහැකි ස්වરૂපයක් මෙහි ඇත්තේ නැහැ. සියල්ලක් ක්‍රියාත්මක වෙන්නේ හේතුඵල මතයි. ඒ නිසා හේතු වෙනස් කළොත් මේ තමන් තුළ ක්‍රියාත්මක වෙන ධර්මතා
වෙනස් කරන්න පුළුවන් කියන අවබෝධය අපිට ජනිත කරගන්න පුළුවන්. අනුන් පිළිබඳවත් එහෙමයි. ඔහු මගේ හතුරාය මිතුරාය කියලා සදාකල්හිම උපාදාන කරගත්තු ස්වરૂපයකින් දකින්නට අවශ්‍යතාවයක් නැහැ. ඔහු එදා කෝපයෙන් යුක්තව කුපිත වෙන්නට ගැටෙන්නට සුදුසු හේතු ඇතුව ඔහු ක්‍රියාත්මක වෙනකොට ඔහු ද්වේෂ සහගතව ක්‍රියාත්මක වෙනවා. හැබැයි දැන් ඔහු ඒ බඳු මනෝභාවයන් එක්ක නෙමෙයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඔහු ඊට වඩා බුද්ධිමත්ව ඊට වඩා සිහි කල්පනාවෙන් කරුණු වටහාගෙන නම් ක්‍රියාත්මක වෙන්නේ. අද ඔහු තුල ක්‍රියාත්මක වන ස්වરૂපය ඊට වඩා හාත්පසින් වෙනස් වෙන්නට පුළුවන්. මේ විදිහට අපට සිහිනුවණින් ලෝකය දකින්නට පුළුවන් වෙන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගන්නා වූ සංස්කාර ධර්ම කිසිවක්ම ඉතිරි නොවි එහිම අභාවයටපත් වෙනවා කියන මේ අනිත්‍ය ලක්ෂණය හරියට වටහා ගත්තොත්. ඒ අනිත්‍ය ලක්ෂණය නිසාම මේ සංස්කාර ධර්මයන්හි ගත යුතු තරම් සාරවත් බවක් නැහැ. ඒ නිසා දුක්ඛ ලක්ෂණය ප්‍රකට වෙනවා. ඒ හේතු ප්‍රත්‍යයෙන් හටගන්නා නිසාම කිසිවක්ම ඉතිරි නොකොට බිඳී යන නිසාම මෙහි ආත්ම වශයෙන් සත්ව වශයෙන් පුද්ගල වශයෙන් ගත යුතු කිසිවක් නැහැ කියන බව වැටහෙනකොට අනාත්ම ධර්මතාවය අපේ මනසට ප්‍රකට වෙනවා. මේ විදිහට පින්නතුනේ යම් කිසි කෙනෙකුට මේ නාම රූප ධර්මයන් පිළිබඳව එහෙම නැත්නම් රූප වේදනා සංඥා සංඛාර විඥාන ධර්මයන් හටගන්නේ කොහොමද? ඒවා හේතු ප්‍රත්‍ය වශයෙන් එකින් එක ප්‍රත්‍ය වෙමින් පරම්පරාව වශයෙන් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඒ හටගන්නා වූ සංස්කාර ධර්මයන් කිසිවක් ඉතිරි නොකොට එහෙම නිරුද්ධ වෙන්නේ කොයි ආකාරයෙන්ද? මේ කාරණා පිළිබඳව නුවණින් විදර්ශනා කරනකොට තමයි මෙහි සක්කාය දිට්ඨිය වශයෙන් එහෙම නැත්නම් සත්ව පුද්ගල ආත්ම වශයෙන් දැඩිව උපාදාන කරන්නට කිසිවක් නැහැ කියන කාරණය මනවින් ප්‍රකට කරගන්නට පුළුවන් වෙනවා. ඉතින් ඒ ප්‍රකට කරගන්නවා කියුවට මේක එකවරක් දෙකක් හිතලා තහවුරු කරගන්නට පුළුවන් කාරණයක් නෙමෙයි. උදාහරණයක් හැටියට ඒකයි අපි අර සිහිපත් කළේ රොබෝ යන්ත්‍රය. එහෙම නැත්නම් පාරේ ධාවනය වෙන බස් එක. ඒවා ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා අපි කොච්චර දැනගෙන හිටියා වුණත් අපිට ඇතැම් අවස්ථාවක ඒ දන්නා කාරණේ පිළිබඳ වුණත් යම් යම් සත්ව පුද්ගල සංඥා අපේ මනස තුල ජනිත වෙන අවස්ථා තියෙනවා. එහෙමනම් මේ ඊතාසියුම් අන්‍යෝන්‍යව බද්ධ වෙලා ක්‍රියාත්මක වෙන සූක්ෂම නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය මෙහි සත්වයේ පුද්ගලයක් නැහැ කියලා හඳුනා ගන්නට දිගු කලක් උත්සාහවත් විය යුතුයි. එසේ නොවේ නම් අපට ඊටාම පහසුවෙන් දිගු කලක් මුළුල්ලේ තහවුරු වෙලා තියෙන සංඥාවම මතුවෙන්නට තියෙන ඉඩකඩ වැඩි. අර ගුවන් විදුලි යන්ත්‍ර මුලින්ම ආපු අවස්ථාවේ ඒ කාලේ වට කිව්වේ වයර්ලස් කියලානේ. වයර්ලස් කියන්නේ වයර් එකක් සම්බන්ධ නැතුව ක්‍රියාත්මක වෙනවා. එතකොට ගුවන් විදුලි සංස්ථාවයි රේඩියෝ එකයි අතර වයර් එකක් සම්බන්ධ නැහැ. වයර් එකක් සම්බන්ධ නැති වුණාට අතනින් ක්‍රියාත්මක කරන දේ මෙතන රේඩියෝ එකෙන් පිට වෙනවා. ඒතර මුල් අවස්ථාවල සමහර පුද්ගලයෝ මේ රේඩියෝ එකෙන් ඇහෙන දේ මේක මෙහෙම ක්‍රියාකාරීත්වයක් කියලා කොහොමවත් පිළිගන්නට සූදානම් නැහැ. මේ ඇතුලේ ඉඳගෙන කවුරු හරි කතා කරනවා කියන ස්වරූපයෙන් ඒ පිළිබඳව තේරුම් ගත්තු ඒක කොතෙක් උත්සාහ කළත් වටහා දෙන්නට අපහසු වෙච්ච ඇතම් සිදුවීම් පිළිබඳව අතීතයේ අපේ මහානායක හාමුදුරුවෝ එහෙම සිහිපත් කරලා තියෙනවා. කොච්චර කිව්වත් ඒ අය පිළිගන්නට සූදානම් නැහැ. මෙතන මේ යන්ත්‍රයක් ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේක ඇතුලේ කවුරු හරි පේන්නේ නැතුව ඉඳගෙන මේ දේවල් කියනවා මේ විදිහට ඇහෙන්නේ කියලා. ඇයි එහෙම වෙන්නේ? අර අපි ලෝකයේ පිළිබඳව දැකලා තියෙන හිතලා තියෙන ස්වરૂපයට වඩා වෙනස් විදිහකට දකින්නට අපේ මනස සූදානම් නැහැ. ඒ වගේ දීර්ඝ කාලයක් සසරේ සත්වයේ පුද්ගලයක ආත්මයක් හැටියට දැකපු හිතපු දෘෂ්ටිගත වුණු මේ පංචස්කන්ධය පිළිබඳ මනෝභාවය ලේසියෙන් ඉවත් කරන්නට පහසු වෙන්නේ නැහැ. ඒ පිළිබඳව දීර්ඝ කාලයක් මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයේ හේතුඵල වශයෙන් ත්‍රිලක්ෂණ වශයෙන් බෙදා වෙන් කර දකින්නට විදර්ශනා කරන්නට වෑයම් කළ යුතුයි. ඉතින් ප්‍රත්‍යඥයා විසින් පමණක් නෙමෙයි සෝවාන් ඵලයටපත් වුණු පුද්ගලයා විසින් කුමක් කළ යුතුද කියලා විමසපු තැන තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ සෝවාන් වෙච්ච කෙනෙක් කරන්න නැත්තේ මේ පංචස්කන්ධය හේතුඵල වශයෙන් ත්‍රිලක්ෂණ වශයෙන් යලි ප්‍රත්‍යවේක්ෂා කිරීම. ඊළඟට එහෙම කරනකොට තමයි එතනත්තාට සකෘදාගාමි ඵලයටපත් වෙන්නට පුළුවන්. ඊළඟට අහනවා සකෘදාගාමි වුණු කෙනා විසින් කුමක් කළ යුතුද? බුදුහාරෝ දේශනා කරන ඒතනත්තත් කරන්න නැත්තේ මේ පංචස්කන්ධය
අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් නැවත නැවත විදර්ශනා කරන එක. එහෙම කරනකොට තමයි එතනට අනාගාමී වෙන්නට පුළුවන්. ඊළඟට අහනවා අනාගාමී වුණු කෙනා විසින් කුමක් කළ යුතුද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන අනාගාමී වුණු කෙනා මේ පංචස්කන්ධයේ ත්‍රිලක්ෂණ වශයෙන් නැවත නැවත විමර්ශනය කළ යුතුයි. එහෙම කරනකොට තමයි ඒතනට රහත් වෙන්නට පුළුවන්. රහත් වුණු කෙනා කුමක් කළ යුතුද කියලා අහනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන රහත් වුණු කෙනා විසින් රහතන් වහන්සේ විසින් මේ පංචස්කන්ධයේ ත්‍රිලක්ෂණ වශයෙන් යලි යලි මෙනෙහි කළ යුතුයි. කුමක් නිසාද? උන්වහන්සේට ඉදිරි මාර්ගඵලයකටපත් වීමේ අවශ්‍යතාවයක් නැතත් ditta ධම්ම සුඛ විහරණය සඳහා මනස නිවැරදි දැක්මකින් යුක්තව සැහැල්ලුවෙන් පවත්වන්නට, මනස සුවපත්ව පවත්වන්නට මේ නිවැරදි දැක්ම යලි යලි මෙනෙහි කළ යුතුයි, සම්මර්ෂණය කළ යුතුයි, විදර්ශනා කළ යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා. එහෙමනම් අද ධර්ම දේශනාවේදී අපි මේ කතා කළේ සක්කාය දිට්ඨිය සහ ඒ ප්‍රහාණය කිරීම පිළිබඳවයි. සක්කාය දිට්ඨිය කියලා සඳහන් කළේ සක්කාය කියලා කිව්වේ පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධයේ සත්ව පුද්ගල ආත්ම වශයෙන් වැරදි විදිහට ග්‍රහණය කර ගැනීම සක්කාය දිට්ඨියයි. ඒ නිසා ධර්ම දේශනාවේදී කතා බහ කළා පංච උපාදානස්කන්ධය කියන්නේ කුමක්ද? පංචස්කන්ධය කියන්නේ කුමක්ද? ඒ පංච උපාදානස්කන්ධය පංචස්කන්ධේ පංච උපාදානයක් බවට අපි දැඩිව ග්‍රහණය කරගන්නේ කවර ආකාරයෙන්ද? එසේ උපාදාන කරගත්තු දේ සත්පුද්ගල ආත්ම වශයෙන් දැඩිව දෘෂ්ටිගතික වෙන්නේ කොහොමද? ඒ දෘෂ්ටියෙන් නිදහස් වෙන්නට පංචස්කන්ධය හේතුඵල වශයෙන් සහ ත්‍රිලක්ෂණ වශයෙන් නැවත නැවත විදර්ශනා කළ යුත්තේ කවර ආකාරයෙන්ද කියන කාරණා ඉතා සංක්ෂිප්තව අද ධර්ම දේශනාවේදී අපි සාකච්ඡා කළේ. මේ කාරණා සිහියේ පවත්වාගෙන තම තමන්ගේ ශක්ති ප්‍රමාණය දේවල් උපාදාන කරගන්නවා වෙනුවට පංචස්කන්ධය වෙන්කොට හඳුනාගෙන ඒවා හේතුඵල වශයෙන් සහ ත්‍රිලක්ෂණ වශයෙන් විදර්ශනා කරමින් සක්කාය දිට්ඨිය ටිකෙන් ටික දුරු කරන්නට, ප්‍රහාණය කරන්නට මේ සුද්ධහම් කරුණු හැම දිනාටම මහෝපකාරී වේවා කියලා ආශිර්වාද කරනවා. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීමෙන් සිදු කරගත් සියලු කුසල් දෙවියන් සහිත ලෝකයාටත් මිය පරලෝකීය ඥාතීන්ටත් ඔබ අප හැම දිනාටම බුදුපසේ බුදුමහරහතන් වහන්සේ නිවේසනසී පැමිණ වදාළ උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. අද ධර්ම දේශනාවෙහි දායකත්වයෙන් දරන්නේ 2016 ජූනි මාස 5 වෙනි දින පරලෝසපත් ගමගේ සිරිවර්ධන පෙරේරා පියාණන්ටත් 2011 නොවැම්බර් මාස 3 වෙනි දින පරලෝසපත් කුසුමා විජේතුංග මෑණියන්ටත් ඒ වගේම පරලෝසපත් අමා දිද්දෙනිය මහත්මිය, ලීලා දයාරත්න මහත්මිය, සිරිල් විජේසූරිය මහතා ඇතුළු මිය පරලෝ යන්නට යෙදුණු සියලුම ඥාති හිත මිත්‍රාදීන් සිහිපත් කරලා ඒ සියලු දෙනාටම පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණ පෙරදරි කරගෙන දේශකයන්න් වහන්සේට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරමින් පවුලේ සෑම දෙනාටමත් සියලු දෙනාට චිරජීවනයේ ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කරමින් අද ධර්ම දේශනාවෙහි දායකත්වයෙන් දරන්නේ ඒ දූ දරුවන් විසින් සෑම දිනාටම ධම්ම අසන්නට අවස්ථාව සලස්වා දෙමින් ධර්ම දානමය පින්කමක් සිදු කරලා තමනුත් ධර්ම ශ්‍රවණය කරලා ඒ ධර්ම දානමය ධර්ම ශ්‍රවණමය කුසලය ආදරණීය මව්පියන් ඇතුළු ඥාතීන්ට අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙමි. ඉතින් මෙතෙක් වේලා තමන් විසින්ම මේ මාතෘකාව යෝජනා කරලා හැම දිනාටම ප්‍රයෝජනවත් ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරන්නට අවස්ථාව සලස්වා දීම තුළින් සිදු කරගත් ධර්ම දානමය කුසලයක්, ධර්ම ශ්‍රවණමය කුසලයක් ලෝකය සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන, පින්තුන් ආරක්ෂා කරන ඉන්ද්‍රාදී සියලු පින් කැමැති දෙවි දේවතාවෝ, දේව මාතාවෝ සතුටින් අනුමෝදන් වෙත්වා.
දෙවියන්ගේ දිවයිසුරු සම්පත් වර්ධනය කරගනිත්වා. සම්බුද්ධ ශාසනයත් මනුෂ්‍ය වර්ගයාත් චිරාත් කාලයක් ඉහෙන් ආරක්ෂා කෙරෙත්වා. දෙවියෝත් ප්‍රාර්ථනීය බෝධියකින් නිවන් දකිත්වා කියලා ප්‍රාර්ථනා කරන්න. මේ පරිලෝ යන්නට යෙදුණු ගමගේ සිරිවර්ධන පියාණන් කුසුමා විජේතුංග මෑණියන් ඇතුළු මේ නම් සඳහන් කළ අමාදිද්දනීය මහත්මිය, ලීලා දයාරත්න මහත්මිය, සිරිල් විජේසූරිය මහතා ඇතුළු සියලු ඥාති හිත මිත්‍රාදීන් මේ කුසල් දහම් සතුටින් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාගේම භව ගමන සුවපත් කරගනිත්වා. ප්‍රාර්ථනීය බෝධියකින් නිවන් දකිත්වා කියලා ප්‍රාර්ථනා කරන් ඔබ අප හැම දිනාටම මේ උදාර කුසලය බුදුපසේ බුදුමහරහතන් වහන්සේ නිවේසනසී පැමිණවදාළ උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරා. හැම දිනාටම